පෙළ භෞතික විද්‍යාවේ චුම්බක ශාස්ත්‍ර පාඩමේ කියන්නේ 8 වෙනි පාඩමේ අපිට වැදගත් වන කොටසක් මම මේකේ කලින් වීඩියෝස් 3ක් කරා චුම්බක ශාස්ත්‍ර පාඩමේ මුල් කොටස් දෙක සම්පූර්ණ කරලා තිනවා වීඩියෝ 3කින්. එතකොට අපිට චුම්බක ශාස්ත්‍ර පාඩමේ තියෙන මේ ඊළඟ කොටස චුම්බක ශාස්ත්‍රයක් තුල ආරෝපිත අංශුන්ගේ චලිතය. මේ චුම්බක ශාස්ත්‍රයක් තුල ආරෝපිත අංශුවක් කියද්දී ඒ අංශුව මත බල ඇති වෙනවා. බල ඇති වුණාම එයාගේ චලිතය මොන වගේද වෙන්නේ? ඒ අංශු මොන වගේ පතයකද ගමන් කරන්නේ? චුම්බක ශාස්ත්‍රයක් තුල ආරෝපිත අංශුවක් කියද්දී ඒ අංශුව මත ඇතිවන බලය මොකක්ද? බලයේ විශාලත්වය ගන්නෙ කොහොමද? බලය ඇති වුණාට පස්සේ අංශුවේ චලිතය කොහොමද? අන්න ඒක තමයි මේකෙදි අධ්‍යයනය කරන්නේ. ඉතින් චුම්බක ශාස්ත්‍ර පාඩමේ තව අපිට කොටස් දෙකයි තියෙන්නේ. හරි මේ චුම්බක ප්‍රේරණයයි ප්‍රත්‍යාවර්ත ධාරා මූලධර්ම අපි කොහොමද කලින් වීඩියෝස් වල කතා කරා ප්‍රත්‍යාවර්ත ධාරා ගැන. හරිද? එතනින් ඊට පස්සේ පාඩම සම්පූර්ණ වෙනවා. හරිද? අපේ සතියේදී පාඩම කොහොමද අපිට සම්පූර්ණ කරගන්න පුළුවන්. හොඳයි. හරි අපි දැන් බලමු මම මේකට අදාළ මේ සවිස්තරාත්මක නෝට් එකයි මේකේ ප්‍රශ්න ටිකයි පහළ දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකකින්. ඒකෙන් ඔයගොල්ලන්ට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් වීඩියෝ එක බලලා නෝට් එක ලියන්න ඩවුන්ලෝඩ් කරගෙන ඊට පස්සේ ප්‍රශ්න දී කරන්න. මම මේ විභාග ප්‍රශ්නත් හදන්නම් මේ වීඩියෝ එකේ අන්තිමට. හරි. හොඳයි එහෙනම් අපි පටන් ගමු. දැන් මේකෙදී අපිට තියෙන්නේ මේ චුම්බක ශාස්ත්‍රයක් තුල දැන් ඔයගොල්ලෝ දන්නවා ධාරාවක් රැගෙන යන සන්නායකයක් තිබ්බහම ඇතිවන බලය මතකද? චුම්බක ශාස්ත්‍රයක් තුල අපි ගත්තොත් මේ වගේ සන්නායකයක් තියෙනවා. හරිද? මෙන්න සන්නායකය. චුම්බක ශාස්ත්‍රයක් තුල හරිද? මෙතන චුම්බක ශාස්ත්‍රයේ ලම්බකෝ තියෙන්නේ සන්නායකය. දැන් හිතන්න උඩ එන්න අපේ චුම්බක ශාස්ත්‍රය එන්න. 15. ඒතර බල රේඛා චුම්බක ශාස්ත්‍රයේ NC ටෙස්ට් එක ක්‍රියාත්මක වෙන්නේ නේ. හරි බල රේඛා උඩ ඉඳන් පහළට එනවා. මම ඔතන තියෙනවා ඔහම ලම්බකව. හරිද? මෙහෙම කොහොමද තිබ්බත් ලම්බකයිනේ. මෙහෙම තිබ්බොත් අනන්තයි. හරි එතකොට ලම්බක සංරචකයේ ගන්න ඕනේ විවේදනය කරලා මෙහෙම ලම්බකව තිබ්බහම ධාරාවක් රැගෙන යන සන්නායකයක්. හරි එතකොට මොකද වෙන්නේ මේ සන්නායකයේ මත ඇති වෙනවනේ බලයක් අපි කලින් වීඩියෝ එකේ කතා කරා. චුම්බක ශාස්ත්‍රයක ධාරාවක් රැගෙන යන සන්නායකයක් තිබ්බහම ඇතිවන බලය. ඒ බලය ඇති වෙන්නේ කොහොමද ඇත්තටම? මේක අපිට ප්‍රැක්ටිකලි බලන්න පුළුවන්. ඇත්තටම වෙන්නේ දැන් අපි මෙතන ගත්තොත් මේ බලයේ විශාලත්වය ගන්න සමීකරණයකුත් තියෙනවා නේ. එකක් තමයි මේ ධාරාව ගමන් කරන දිග. ඒ කියන්නේ බල රේඛාව වලට අහු වෙන ධාරාව ගමන් කරන දිග L. චුම්බක ශ්‍රාවක ඝනත්වය B. යන ධාරාව I නම් මේ සන්නායකයේ මත ඇතිවන බලයේ විශාලත්වය F සමානයි BI L වලින් එනවා. මේක අපි ගන්නොත් හැදුවා. මතකයිනේ. එතකොට B කියන්නේ මෙතන තියෙන චුම්බක ශ්‍රාවක ඝනත්වය. සන්නායකයට ලම්බකව අහුවන චුම්බක ශ්‍රාවක ඝනත්වය. අර සන්නායකයම ආන්තව තිබ්බනම් මොකද කරන්න ඕනේ? ආන්තව තිබ්බනම් දැන් චුම්බක ශාස්ත්‍රයේ කොහොමද ඉන්නේ සන්නායකයේ ඊට කෝණයකින් ආන්තයි. ධාරාව යන සන්නායකයේ චුම්බක බල රේඛා හිතන්නකො මෙහෙම තියෙන්නේ. හරි. ඊට කෝණයකින් ආන්ත වුණාම මෙතන චුම්බක ශ්‍රාවක ඝනත්වයේ ලම්බක සංරචකය ගන්න ඕනේ. ලම්බක සංරචකය. හරි මේක විවේදනය කරලා ලම්බක සංරචකය ගන්න වෙනවා. පැහැදිලිද? හරි එතකොට මේ පැත්තට එන්නේ B cos θ කෝණේ ගෑවිච්ච පැත්තට ලම්බක සංරචකයට එන්නේ B sin θ. ලම්බක සංරචකය ගන්න ඕනේ බලයට. එතකොට තමයි මෙතන බලයේ F සමානයි B ට දාන්නේ B sin θ නේ. එතකොට BIL වතාවක් sin θ. මේක අපි පළවෙනි වීඩියෝ එකේ කතා කරා. මේ චුම්බක ශාස්ත්‍රයක් තුල ධාරාවක් රැගෙන යන සන්නායකයක් තිබ්බහම ඒ සන්නායකයේ මත බලයක් ඇති වෙනවා. ඒ බලයේ විශාලත්වය F සමානයි BIL හෝ නැත්නම් BIL sin θ. එතකොට මේ බලයේ දිශාව ගන්නෙ කොහොමද? ඔය විශාලත්වයනේ. බලයේ දිශාව ගන්නෙ දැන් මේක සන්නායකය නම් ධාරාව මෙහාට යනවා. චුම්බක ශාස්ත්‍රය පහළට. ඉතින් අපි ෆ්ලෙමින්ගේ වමත් නීතිය තමයි දාන්නේ. ඒ කියන්නේ වමතේ හරිද මහපට ගිල්ල මෙතන දබර ගිල්ල මැද ඇඟිල්ල එකිනෙකට ලම්බක දිශා තුනකට පිළියෙල කරගන්න. එතකොට දබර ගිල්ල යොමු කරන්න ඕනේ චුම්බක ශාස්ත්‍රයේ දිශාවට. හරි මැද ගිල්ල යොමු කරන්න ඕනේ ධාරාව යන පැත්තට. එතකොට මහපට ගිල්ලෙන් එනවා කොහාටද? බලයේ දිශාවෙන්. දැන් මේ වෙලාවේ මහපට ගිල්ල මෙහාට. චුම්බක ශාස්ත්‍රය පහළට හරි ධාරාව මෙහාට මහපට ගිල්ල මෙහාට. එහෙනම් සන්නායකයේ මත බලයේ මෙහාට මෙයාව මෙහාට තල්ලු කරන්න හදනවා. බලන්න. ඇත්තටම මේ බලය ඇති වෙන්නේ දැන් මේ ධාරාවක් යනවා කියන්නේ ධනාරෝපණ ධාරාව කියන්නේ ධනාරෝපණ සලකනවා. ඇත්තටම මේක වෙන්නේ ධාරාව යද්දී ඍණාරෝපණ ඉලෙක්ට්‍රෝන අනිත් පැත්තට චලිත වෙනවා. දැන් ධාරාව මෙහාට යනවා නම් ඉලෙක්ට්‍රෝන මෙහාට යන්නේ. ඒකෙන් කියවෙන්නේ දැන් නිකන් සන්නායකයක් තිබ්බට බලය ඇති වෙනවද? චුම්බක ශාස්ත්‍රයක නිකන් මොන සන්නායකයක් තිබ්බට බලයක් ඇති වෙන්නේ නැහැ. ධාරාවක් ගියොත් තමයි බලය ඇති වෙන්න ගන්නේ. සන්නායකයට. ඒ කියන්නේ සන්නායකයේ මත බලයක් ඇති වෙනවා කියන්නේ මේකේ ධාරාවක් කියන්නේ බෑ. ධාරාවක් කියන්නේ මොනවද යන්නේ? ඉලෙක්ට්‍රෝන චලනය වෙනවා. ඉලෙක්ට්‍රෝන මේ පැත්තට චලනය වෙනවා ධාරාව මෙහාට යද්දී. එහෙනම් අපිට කියන්න පුළුවන් ඇත්තටම මේ බලය ඇති වෙන්නේ මේ සන්නායකයේ තුලින් චලනය වන ආරෝපණ මත.
ඍණාරෝපණ මෙහාට යද්දී ධනාරෝපණ මෙහාට යනවානේ. අන්න චුම්බක ක්ෂේත්‍රයේ ආරෝපණ චලනය වුණොත් තමයි ආරෝපණ මත බලයක් ඇති වෙන්නේ. තේරෙනවද? දැන් නිකන් තිබ්බට මේකේ බල ඇති වෙන්නේ නැහැ. ආරෝපණ චලනය වෙන්නේ නැහැ. නිශ්චිත දිශාවකට ධාරාවක් යන්න ගත්තාමනේ ආරෝපණ චලනය වෙන්නේ. එහෙනම් මතක තියාගන්න චුම්බක ක්ෂේත්‍රයක චලනය වන ආරෝපණ තිබ්බොත් තමයි බලයක් ඇති වෙන්නේ. නිශ්චල ආරෝපණයක් තිබ්බට බල ඇති වෙන්නේ නැහැ චුම්බක ක්ෂේත්‍රයක. චුම්බක ක්ෂේත්‍රයක නිශ්චල ධන ආරෝපණයක්, ඍණ ආරෝපණයක් තිබ්බට ඒ ආරෝපණ මත බල ඇති වෙන්නේ නැහැ. විද්‍යුත් ක්ෂේත්‍රයක නම් ඇති වෙනවා. දැන් විද්‍යුත් ක්ෂේත්‍රයක නිශ්චලව හරි කොහොම හරි ආරෝපණයක් තිබ්බොත් බල ඇති වෙනවනේ. අන්න ඒකයි වෙනස. චුම්බක ක්ෂේත්‍රයක ආරෝපණ මත බල ඇති වෙන්න ආරෝපණයේ චලනය විය යුතුමයි. නිශ්චලව තිබ්බට බල ඇති වෙන්නේ නැහැ. හරි. ඒ කියන්නේ ඇත්තටම මේකේ බල ඇති වෙන්නේ මේ බලය ඇති වෙන්නේ මේ සන්නායකයේ දිගේ චලනය වන ඉලෙක්ට්‍රෝන යන්නේ. අන්නේ ඉලෙක්ට්‍රෝන ගොඩක් තියෙනවා මේ සන්නායකයේ දිගේ චලනය වන ඉලෙක්ට්‍රෝන සිම්පල් n නෝඩ් ප්‍රමාණයක් තියෙනවා. එක ඉලෙක්ට්‍රෝනයක ආරෝපණයේ e. ඉතින් ඉලෙක්ට්‍රෝන n නෝඩ් ප්‍රමාණයක් යනවා මේ දණ්ඩ දිගේ. හරි මෙතන ඉඳන් මෙතෙන්ට ඉලෙක්ට්‍රෝන n නෝඩ් ප්‍රමාණයක් ගියා. ඒ කියන්නේ ගලා ගිය ආරෝපණ ප්‍රමාණය q. t කාලයක් ගත වුණා කියලා හිතන්නකෝ. දැන් ධාරාව යද්දී ඉලෙක්ට්‍රෝන මේ පැත්තේ ඉඳන් මේ පැත්තට මේක දිගේ එල්නේ t කාලයක් ගත වුණා ඔය ආරෝපණ ටිකට එන්න. ගලා ගිය ආරෝපණයේ q සමානයි තියෙන මේකේ තියෙන මුක්ත ඉලෙක්ට්‍රෝන ගාන n නෝඩ් නම්. අර ඒකක පරිමාවක තියෙන මුක්ත ඉලෙක්ට්‍රෝන ගාන නෙමෙයි. මෙතන n නෝඩ් කියන්නේ එක ඉලෙක්ට්‍රෝනයක ආරෝපණයේ e නම්. මෙතන ඉඳන් මෙතෙන්ට ගලා ගිය ඉලෙක්ට්‍රෝන ගණන n නෝඩ් නම් එක ඉලෙක්ට්‍රෝනයක ආරෝපණයේ e නම්. අපි කූලෝම් වලින් 1.6 වතාවක් 10-19යි කූලෝම් එක ඉලෙක්ට්‍රෝනයක ආරෝපණය. ඔය වගේ ඉලෙක්ට්‍රෝන n නෝඩ් ප්‍රමාණයක් ගියා නම් ගලා ගිය මුළු ආරෝපණය q. ගත වෙච්ච කාලයේ t නම් අපි දන්නවා ධාරාව සමානයි නේද? q යට t. q සමානයි i t නේ. ඒකක කාලයකදී ගලා ගිය ආරෝපණයනේ ධාරාව ලෙස ගන්නෙ. තප්පරයකට ගලා ගිය ආරෝපණ ප්‍රමාණය. q ට දැම්ම හැකි n නෝඩ් t. බෙදීම t. ඉතින් ඔතනින් ඔයගොල්ලන්ට මේ ඉලෙක්ට්‍රෝන යන ප්‍රවේගී ප්ලාවිත ප්‍රවේගී v ඉලෙක්ට්‍රෝන යන ප්‍රවේගී මධ්‍යම ප්‍රවේගී v. ඉතින් අපිට ඒකාකාර ප්‍රවේගයෙන් යන හින්දා s සමානයි ut දාන්නත් පුළුවන්. ඉතින් යන දිග මෙතන ඉඳන් මෙතනට දුර l සන්නායකයේ දිග u ප්‍රවේගී හරිද? නැත්නම් අපි දාමු v කියලානේ ඉලෙක්ට්‍රෝන යන ප්‍රවේගී s සමානයි vt කාලය t. හරි. ඉතින් මෙතනින් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් එක යට t ට සම්බන්ධයක් මේ එක යට t දිනව නැත්නම් t යුක්ත කරොත් මොකක්ද එන්නේ? හරිද? t යුක්ත කරොත් මෙතන නැත්නම් එක යට t යුක්ත කරොත් එන්නේ එක යට t සමානයි v යට l. හරි. ඉතින් මෙතනින් ඔයගොල්ලන්ට දැම්ම හැකි i සමානයි මොකද්ද? හරිද? n නෝඩ් වතාවක් e වතාවක් එක යට t ට දාන්න v යට l. හරිද? එක යට t ට දාන්න v යට l. හරි. කොහොම සම්බන්ධයක් ගන්න පුළුවන්. ඉතින් ඔතනින් පස්සේ ඔයගොල්ලන්ට ඔය ඉලෙක්ට්‍රෝන මත ඇතිවන මුළු බලය අපි දන්නවා F සමානයි B IL නේ. I ට දාන්න n නෝඩ් E වතාවක් V යට L වතාවක් මෙතන L ට L කැපිලා යනවා. හරිද? මෙතන එතකොට අපිට එනවා සමීකරණයක්. මෙතන දැන් මේ එන්නේ මේකේ ගිය මුළු ඉලෙක්ට්‍රෝන ප්‍රමාණය මත ඇතිවන බලය. හරිද? එතකොට මම අහනවා එක ඉලෙක්ට්‍රෝනයක් ගියා නම් ඇතිවන බලය වෙන ඉලෙක්ට්‍රෝන n නෝඩ් ප්‍රමාණයක් ගලාගෙන ගියානේ. ඒ ඇතිවන මුළු බලය තමයි F සමානයි BIL වලින් එන්නේ. දැන් මගේ ඉලක්කේ එක ආරෝපණයක් මත ඇතිවන බලය ගන්න. එක ආරෝපණයක් මත. දැන් මෙතනදී ආරෝපණ n නෝඩ් ප්‍රමාණයක් යනවනේ ඉලෙක්ට්‍රෝන. ඒ ඇතිවන මුළු බලය තමයි F සමානයි BIL වලින් එන්නේ. මේ දණ්ඩ මත සන්නායකයේ මත ඇතිවන මුළු බලය. ඒ කියන්නේ මේ හැම ඉලෙක්ට්‍රෝනයක් මතම බලය ඇති වෙනවනේ චලනය වෙද්දී. ඒ ඉලෙක්ට්‍රෝන n නෝඩ් ප්‍රමාණයම මත ඇතිවන බලය තමයි BIL කියන්නේ. එතකොට එක ඉලෙක්ට්‍රෝනයක් මත ඇතිවන බලය ගන්න මේ බලය බෙදන්න n නෝඩ් වලින්. මේක n නෝඩ් වලින්ම බෙදන්න. එක ඉලෙක්ට්‍රෝනයක් මත ඇතිවන බලය එනවා. හරි මම ඒක f නෝඩ් කියලා ගන්නම්කෝ. නැත්නම් මේ බලය f නෝඩ් කියලා අරගෙන මේක f කියලා ගන්නම්කෝ. එක ඉලෙක්ට්‍රෝනයක් මත ඇතිවන බලය. එතකොට b n නෝඩ් e v බෙදන්න n නෝඩ් වලින්. හරි එතකොට ඕගොල්ලන්ට f සමානයි වෙනවා b e v කියලා. ඔන්න අපේ ඊළඟ සම්බන්ධය මේකේ ගණන් කරද්දී ඕන සම්බන්ධය. ඕකෙන් එන්නේ එක ඉලෙක්ට්‍රෝනයක් ඔය චුම්බක ක්ෂේත්‍රය තුල ලම්බකව චලනය වෙද්දී චුම්බක ක්ෂේත්‍රයට ලම්බකව චලනය වෙද්දී එක ඉලෙක්ට්‍රෝනයක් මත ඇතිවන බලය. එහෙනම් අපිට ඕකෙන් කිව්වේ හැකි කිසියම් චුම්බක ක්ෂේත්‍රයක් තුල චුම්බක ක්ෂේත්‍රයට ලම්බකව ඕනම q ආරෝපණයක් චලනය වෙද්දී එක ආරෝපණයක් ඕනම ආරෝපණයක් q චලනය වෙද්දී නේ වෙන චුම්බක ක්ෂේත්‍රයක් තියෙනවා. හරිද? මේ පැත්ත n අග්‍රේ මේ පැත්තේ s අග්‍රේ
හරිද? චුම්බක ක්ෂේත්‍රය තුල මෙන්න එක ආරෝපණයක් Q චලනයේ වෙද්දී නේ චලනයේ වෙද්දී v ප්‍රවේගයකින් මෙයා මත ඇතිවන බලයේ විශාලත්වය අපිට ලියුව හැකි F සමානයි චුම්බක ශ්‍රාව ඝනත්වය ලම්බක චුම්බක ශ්‍රාව ඝනත්වය චලන දිශාවට ලම්බක චුම්බක ශ්‍රාව ඝනත්වය වතාවක් මෙතන ආරෝපණය අර ඉලෙක්ට්‍රෝනයක් නම් E නිකන් මොකක් හරි Q ආරෝපණයක් නම් Q එයා යන ප්‍රවේගය VQV ඔන්න සූත්‍රය. ඕක තමයි අපේ දැන් ඊළඟ වැදගත් සම්බන්ධය. මතක තියාගන්න වෙනවා. හරිද? ඔය බලය යටතේ මෙයා චලනය වෙන්නේ. දැන් චලනය වෙන්න ගත්ත ගමන් චුම්බක ශේෂ්ත්‍රය තුල මෙයා චලනය වෙන්න ගත්ත ගමන් මේ බලය ඇති වෙනවා. දැන් ওই බලයේ දිශාව ගන්නෙ කොහොමද? මේ ෆ්ලෙමින්ගේ වමත් නීතිය දාන්නේ. හරි බලයේ දිශාව ගන්න ෆ්ලෙමින්ගේ වමත් නීතිය දාන්නේ. කොහොමද දාන්නේ? වමද ගන්නවා නේ ඇඟිලි තුන ලම්බකෝ පිළියෙල ගන්නවා චාචු දාන්නේ. එතකොට චුම්බක ශේෂ්ත්‍රයට දාන්නේ මේ ඇඟිල්ල දබර කිල්ල. හරි ධාරාව යන පැත්ත කියන්නේ ධන ආරෝපණ යන පැත්තනේ. ධන ආරෝපණ යන පැත්තට මැද කිල්ල යොමු කරන්නේ. නේ ධන ආරෝපණ යන පැත්ත තමයි ධාරාව පැත්ත. මහබඩ කිල්ලෙන් තමයි යන්න බලයේ දිශාව එන්නේ. එතකොට මෙයා ඒ පැත්තට චලිත වෙන්න හදනවා. බලයේ දිශාවට. පැහැදිලිද? හරිද? ඒ ටික වැදගත්. දැන් මෙතන බැරිලාවක්වත් මේ චුම්බක ශේෂ්ත්‍රයට ආන්දෝ චලිත වුණොත් අර මෙතන වගේම ලම්බක සංරචනය ගන්නත් ඕනේ. මේ ටික වැදගත්. ලම්බක සංරචනය ගන්නේ කොහොමද? හරි දැන් හිතන්න මෙන්න චුම්බක ශේෂ්ත්‍රය මෙහෙම තියෙනවා. හරි දැන් මෙයා ලම්බකව චලිත වුණොත් හරි ලම්බකව චලිත වෙද්දී කොහොමද මේ? ලම්බකව මේ Q ආරෝපණයේ චලිත වෙනවා නම් මේ පැත්තට v ප්‍රවේගයෙන්. හරි චුම්බක ශේෂ්ත්‍රය මේ පැත්තටනේ. දාන දෙමිගේ වමත් නීතිය චුම්බක ශේෂ්ත්‍රය මේ පැත්තට. මේක ධන ආරෝපණයක් නම් මොකද වෙන්නේ? අපි මේ මැදගිල්ල යොමු කරන්නේ ධාරාව යන පැත්තට. ඒ කියන්නේ ධන ආරෝපණ යන පැත්ත. මෙයා ධන ආරෝපණයක් නම් මැදගිල්ල මෙහාට. ඒක බලය කොහාටද? ඇතුළට. බලය ඇතුළට කියන්නේ දැන් හිතන්නකො මේක ඔය ආරෝපණය කියලා දැන් චුම්බක ශේෂ්ත්‍රය හරිද මෙහෙම තියෙනවා. චුම්බක ශේෂ්ත්‍රය මෙහෙම තියෙද්දි මේ ආරෝපණය උඩට එනවා ධන ආරෝපණය. කොහොම උඩට එද්දී ධාරාව උඩට චුම්බක ශේෂ්ත්‍රය මෙහාට බලය මෙහාට නේද එන්නේ. චුම්බක ශේෂ්ත්‍රය මෙහාට. චුම්බක ශේෂ්ත්‍රය මෙහාට ධන ආරෝපණයක් මේ ලම්බ කොහොමෙන් උඩට එද්දිම බලය ඇති වෙන්නේ කොහාටද? මේ පැත්තට. චුම්බක ශේෂ්ත්‍රය මෙහාට ධාරාව මෙහාට බලය මෙහාට. එතකොට මෙයා ඇත්තටම දැන් උඩට එද්දී බලයක් මෙහාට ඇති වෙනවා. එතකොට මේ පැත්තට මෙයා වක්‍ර වෙන්න ගන්නවා. මම කියන්නම් කොහොමද යන්නේ කියලා. යන පතේ. හරි. දැන් මම මෙතන කියන්නේ කී දැන් මේක ඍණාරෝපණයක් වුණා නම්. එතකොට දැන් මෙයා ඍණාරෝපණයක් වුණා නම් කලින් මම කිව්වේ ධනාරෝපණයක් වුණා නම් ප්‍රෝටෝනයක් වගේ ඉලෙක්ට්‍රෝනයක් આવුත් මොකද වෙන්නේ? උඩට ඉලෙක්ට්‍රෝනයක් එනවා කියන්නේ ඉලෙක්ට්‍රෝන යන පැත්තට ප්‍රතිවිරුද්ධව තමයි ධාරාව යන පැත්ත ගන්න. එතකොට ෆ්ලෙමින්ගේ මත් නීතිය දාන්නේ චුම්බක ශේෂ්ත්‍රය මෙහාට. එතකොට ඉලෙක්ට්‍රෝන උඩට ආවට ඍණාරෝපණ යන පැත්තට ප්‍රතිවිරුද්ධව ධනාරෝපණ යනවා කියලා ගන්න. මෙයා උඩට ආවට මෙයා නිසා ඇතිවන ධාරාව යන්නේ පහළට. ඍණාරෝපණයක් එන්නේ. එතකොට බලය මේ පැත්තට. මේ පැත්තට තියෙන්නේ අනිත් පැත්තට. ඒක කොට තේරුම් ගන්න. හරි. මෙයා ආන්දෝ චලිත වුණොත් චුම්බක ශේෂ්ත්‍රය තුල. ආන්දෝ චලිත වුණොත් හරිද? මෙතන ආන්දෝ චලිත වුණොත් අපි මේ පැත්තට මෙයා චලිත වෙනවා නම් හරි v වේගෙන් මෙතන කෝණේ θ. හරි එතකොට ඕගොල්ලෝ කරන්න ඕනේ මේ චුම්බක ශ්‍රාව ඝනත්වය එක්ක විභේදනය කරන්න නැත්නම් ප්‍රවේගී විභේදනය කරන්න. චුම්බක ශ්‍රාව ඝනත්වය විභේදනය කරනවා නම් ලම්බක චුම්බක ශ්‍රාව ඝනත්ව සංරචනය ගන්න ඕනේ. දැන් මේ පැත්තේ v තියෙන්නේ චුම්බක ශ්‍රාව ඝනත්වය මේ පැත්තේ v. ඕකේ මේ පැත්තේ එන්නේ v cos θ. අන්න ලම්බක සංරචනයේ v sin θ. එතකොට මෙයා මත ඇති වෙන බලය x සමානයි vqv. v ට දාන්නේ v sin θ නේ. එතකොට vqv sin θ දාන්නේ. හරි චුම්බක ශ්‍රාව ඝනත්වය විභේදනය කරලා ගන්නත් පුළුවන් ලම්බක සංරචකයේ චලන දිශාවට නැත්නම් ප්‍රවේගයේ විභේදනය කරලා ලම්බක සංරචකය ගන්නත් පුළුවන් චුම්බක ශ්‍රාව ඝනත්වයේ පැත්තට ලම්බ වේගය. ඒත් හරිනේ v මෙහාට cos θ මෙහාට v sin θ. කොහොමද ලම්බකව සෙට් වෙන්න ඕනේ. චුම්බක ශ්‍රාව ඝනත්වයයි ප්‍රවේගී දිශාවයි ලම්බකව වෙන විදිහට දාන්න ඕනේ. හොඳයි. දැන් අපි බලමු මේ විදිහට මේ ආරෝපිත අංශුවක් චුම්බක ශේෂ්ත්‍රයකට ඇතුළු වුණාම එයාගේ ගමන් පතේ මොන වගේ වේද කියලා. දැන් ගණන් වලට අපිට ඔය වගේ තමයි එන්නේ. ඉතින් මෙන්න චුම්බක ශේෂ්ත්‍රයක් තියෙනවා. කෙලින්ම තලයට ලම්බකව තලයේ තුලට. මේ කතරේ දාලා තියෙන්නේ ඒක. තේරුණාද? හරි මෙන්න චුම්බක ශ්‍රාව ඝනත්වයේ v වල ඒකාකාර චුම්බක ශේෂ්ත්‍රයක් බෝඩ් එකේ තලයට ලම්බකව බෝඩ් එක තුලට ක්‍රියාත්මක වෙනවා. හරි. මම මෙතනින් හිතන්න ධන ආරෝපණයක් කිසියම් ප්‍රවේගයකින් තල්ලු කරනවා. දැන් බලමු මොකක්ද වෙන්නේ කියලා. දැන් චුම්බක ශේෂ්ත්‍රයේ මේ බල රේඛ ඇතුළට යන්නේ. හරි මේ පතර දාන්නේ ඇතුළට යනවා. මෙහි හරි ද්‍රවයක් එහා පැත්තේ බෝඩ් එකේ එහා පැත්තේ S ද්‍රවයක්. N සිට S ට බල රේඛ යනවා. මම ඕකට ලම්බකව හිතන්න ධන ආරෝපණයක් තල්ලු කරනවා. ධන Q ආරෝපණයක්. ආරෝපණයේ Q. B වේගයක් සහිතව මෙතනින් තල්ලු කරනවා.
v වේගයක් සහිතව අර තල්ලු කරනවත් එක්කම අර බලය ඇති වෙනවනේ BQV බලය. BQV බලය ඇති වෙනවා. මේ ෆ්ලෙමින්ගේ වමන් නීතියට අනුව මට කියන්න චුම්බක ක්ෂේත්‍රය ඇතුළට. චුම්බක ක්ෂේත්‍රය ඇතුළට ධනාරෝපණ යන පැත්තට තමයි මේ ධාරාව දිශාව. චුම්බක ක්ෂේත්‍රය ඇතුළට ධනාරෝපණ මෙහාන්නේ අන්න බලය ඇති වෙන්නේ මෙයා මත උඩට. මෙයා මත බලය ඇති වෙනා උඩට. එතකොට දැන් මෙයා මෙහාට තල්ලු කරන හින්දා මෙහාටත් යන්න හදනවා. මේ පැත්තට බලයකුත් එන හින්දා මෙයා මෙහාටත් යන්න හදනවා. එතකොට මේ දෙකේ සංප්‍රයුක්ත පැත්තට තමයි මෙයාගේ ගමන් දිශාව ඇති වෙන්නේ. එතකොට වෙන්නේ නිකන් මෙයා මේ පැත්තට වක්‍ර වෙනවා. නේද? මෙහාටත් ඇදෙනවා මෙහාටත් ප්‍රවේගයක් තියෙන හින්දා මෙයාගේ ගමන් දිශාව උතනින් පස්සේ නිකන් මෙන්න මේ වගේ අපිට පැහැදිලිව බලා ගන්න පුළුවන්. මෙයාගේ චලන දිශාව මේ වගේ වක්‍ර පතයක, ඒ කියන්නේ වෘත්තාකාර පතයක මෙයා යන්න ගන්නවා. වෘත්තාකාර පතයක යනවා. අයි වෘත්තාකාර පතයක යනවා කියන්නේ මෙයා මේ ගමන් පතේ වෘත්තාකාර වෙන්න ගන්නවා. මෙතනින් පස්සේ ඔහොම ටික ටික මෙහෙම වක්‍ර වෙවි මෙයා හරිද? වෘත්තාකාර පතයක යනවා. මෙන්න වෘත්ත පතේ කේන්ද්‍රය. ඕ. දැන් නිකන් හිතන්න මෙයා මෙතන ඉඳන් මෙතෙන්ට ආවා. ඔන්න බලන්න මේ වැඩේ. මේ ආරෝපිත අංශුව මෙතෙන්ට ආවා. හරි වේගي v. හරිද? ආරෝපණය q. දැන් දාලා කරන්න ෆ්ලෙමින්ගේ වමන් නීතිය. ඔතනින් යද්දි චුම්බක ක්ෂේත්‍රය ඇතුළට දිශාව මේ දිශාව කියන්නේ මේ ධාරාවේ දිශාව ධන ආරෝපණය යන මේ පැත්තට ස්පර්ශ කොමේ ප්‍රවේග දිශාව තමයි ධාරාවේ දිශාව. බලේ ලම්බකෝ මෙහාට එන්නේ. මේ බලේ බලලා කියන්නේ බලේ හැමතිස්සෙම යොමු වෙන්නේ. මෙයා මේ වෘත්තපතේ කොතනින් ගියත් බලේ යොමු වෙන්නේ කොහටද? කේන්ද්‍රයේ දෙසට. බලන්න මෙතෙන් දෙන්නේ. ආරෝපිත අංශුව මෙතනින් යන්නේ. වක්‍රපතේ ගියද්දි දැන් මෙතනින් යනවා. ධන ආරෝපිත අංශුව. එතකොට වේගය මේ පැත්තට. ධාරාව නිකන් මේ පැත්තට යන්නේ. දාන්න ෆ්ලෙමින්ගේ යමක් නීතිය. දැන් මහාම මේ චුම්බක ක්ෂේත්‍රය ඇතුළට ධාරාව මෙහාට යනවා. එතකොට ඒ බලේ ලම්බකව අන්න බලන්න. කේන්ද්‍රයේ දෙසට හැමතිස්සෙම නියත බලයක් එල්ල වෙනවා. දැන් ආරෝපිත අංශුව මෙතෙන්ට ආවත් මෙතෙන්ට ආවත් මම මෙතන කියන්නේ දැන් ආරෝපිත අංශුව. හරි. ප්‍රවේග දිශාව මෙහාට. ස්පර්ශකව තියෙන්නේ චුම්බක ක්ෂේත්‍රයට ලම්බකයි ඈ. චුම්බක බල රේඛය ඇතුළටනේ. ධාරාව යන පැත්තට දාන්න ප්‍රවේග දිශාව බලේ මෙහාට දැක්කද? ඒ කියන්නේ දැන් මෙතනින් පස්සේ අපිට කිව්වේ ස්ථිරවම අපි මෙහාව මේ v වේගෙන් තල්ලු කරද්දී මෙයා උතනින් පස්සේ ඌර්ධාකාර පතයක තමයි යන්නේ. ඒ කියන්නේ උෂ්ඨ චලිත අවස්ථාවක්. මේ ආරෝපිත අංශුව අරය ආරවන ඌර්ධාකාර පතයක යන්න ගන්නවා. එහෙනම් කේන්ද්‍රාභිසාරී බලයක් තියෙන්න බෑ වස්තුවක් උෂ්ඨ පතයක යද්දී. කේන්ද්‍රාභිසාරී බලය එන්නේ මොකෙන්ද? අන්න මේ ඇතිවන චුම්බක බලයෙන්. ඒ කියන්නේ x සමානයි BQV. එතකොට මෙයා යන ස්පර්ශී ප්‍රවේගය මොකද වෙන්නේ? දැන් මෙතන මේ බලයේ යන දිශාවට ලම්බකව තියෙන හින්දා මෙයා මත කාර්යයක් වෙන්නේ නැහැ නේ. ඒකින්ද ප්‍රවේගය වෙනස් වෙන්නේ නැහැ. එකම ප්‍රවේගයෙන් යනවා. ඉතින් මෙයාගේ කෝණික ප්‍රවේගය නම් ඔමේගා. අරය r. ඉතින් අපි දන්නවා v සමානයි r ඔමේගා නේ. ඒතර මෙයාගේ ආවර්ත කාලය එක වටයක් කැරගෙන ගතවන කාලය දැන් සම්පූර්ණ ඌර්ධ චලිතේ ඉන්නේ උතනින් පස්සේ. 2π යට ඔමේගා. සංඛ්‍යාත තප්පරයකට කැරගෙන වට ගන්න. එක යට t නැත්තම් ඔමේගා යට 2π නේ. ඔය ටික අපිට දැන් ගණන් වල වැදගත් වෙනවා. හරි. ඌර්ධ චලිතයේ යන වස්තුවක් ගත්තොත් මෙයාගේ ස්කන්ධය එන්නේ ආරෝපිත අංශුවේ ස්කන්ධය ආරෝපණය q. ධන ආරෝපණය. ඍණ ආරෝපණයක් තල්ලු කරත් ඔය වගේම තමයි ඌර්ධපතේ කියන්නේ මම ඊට පස්සේ කියන්නම්. ඉතින් අපි කරන්නේ මෙයා මත බල ටික හඳුනාගෙන මේ මෙතන අපි වෙන ශේෂ්ඨ සලකන්නේ. ගුරුත්වාකර්ෂණ ශේෂ්ඨ සලකන්නේ. කරන්න ඕනේ මේ ආරෝපිත අංශුවට වෙන බල මොකුත් නැහැ. ස්ථිති විද්‍යුත් බල, ගුරුත්වාකර්ෂණ බල මොකුත් නැහැ. එකම බලය මෙන්න මේ චුම්බක බලය විතරයි. ඉතින් අපි මෙයාට දාමු O දෙසට ඌර්ධ චලිතයේ යන වස්තුවකට නේද? O දෙසට x සමානයි ma දාන්න ඕනේ. හරිද? f දාන්න ඕන ඔය බලේ BQV. B කියන්නේ චුම්බක ශ්‍රාවකනස්ත්‍රය, Q ආරෝපිත අංශුවේ ආරෝපණය, B වේගය, ස්පර්ශීය වේගය. හරිද? M මෙතන කේන්ද්‍රාභිසාරීකරණේ කාට හරි කේන්ද්‍රාභිසාරීකරණේ දාන්න පුළුවන් එක්ක V වර්ගයට R වලින්. නැත්තම් කෝණික ප්‍රවේගයත් එක්ක R ඔමේගා වර්ග දාන්නත් පුළුවන්. හරි මම V වර්ගයට R දාන්න. කැමති එකක් දාන්න. ඉතින් ඔතනින් ඔයගොල්ලන්ට V යුක්ත කරලා බැලුවේ හැකි මොකක්ද එන්නේ? BQV. හරි මෙතන අන්තව දෙයක්. මෙතන V එකක් කැපෙනවා කියලා තේරෙනවද මේ? මේ පැත්තේ V එකට මේ V එක කැපෙනවා. ඒත් V යුක්ත කරාම එන්නේ BQ R යට M. කොහොම සම්බන්ධයක් ගන්න පුළුවන්. ඊට පස්සේ කෝණික ප්‍රවේගය ගන්න ඕන නම් මේකෙන්ම V සමානයි R ඔමේගා දාලා ගන්නත් පුළුවන්. නේද? එහෙම නැත්නම් කාට හරි මේකටම ආදේශ කරද්දී x සමානයි m දාද්දී m r ඔමේගා වර්ග දාලා ගන්නත් පුළුවන් නේ. මෙතන ඕගොල්ලෝ ඔමේගා උක්ත කරොත් BQV යට mr වල වර්ග මූලයක් එන්නේ. හරි. ඊට පස්සේ අපිට මේක දැන් ඕන එකක් මේකෙන් හදා ගන්න පුළුවන් නේ. මේ ආලෝකිත අංශුව යන වෘත්තපතයේ ආවර්ත කාලය. යාගේ ආවර්ත කාලය ගන්න ඕන නම් ඉතින් මෙතන ඔමේගාට මේකේ ඔමේගා ආදේශ කරන්න. හරි.
සංඛ්‍යාත ගන්න ඕන නම් ඉතින් ඔමේගා 1 දාලා ගන්න පුළුවන්. කෝණික ප්‍රවේගය හොයාගත්තට පස්සේනේ සූත්‍ර ගන්න පුළුවන් ඕන මේකට. හොඳයි. ඉතින් ඒ ටික අපිට වැදගත් මේකේ ස්පර්ශීය ප්‍රවේගය කෝණික ප්‍රවේගය ගන්න පුළුවන්. ඒ ටික හරි. ඊට පස්සේ මම දැන් මෙතන ඉලෙක්ට්‍රෝනයක් කියන්නේ ඍණාරෝපිත අංශුවක් කියවොත් මොකද වෙන්නේ බලන්න. ඍණාරෝපිත අංශුවක්. ඒ වගේ සංසන්දනය කරන්නේ වහලා තින්නේ. දැන් මේ ප්‍රෝටෝනයක් කියලා හිතන්නකො මම මේ යුවේ ප්‍රෝටෝනයක්. ප්‍රෝටෝනේ ආරෝපණීය විශාලත්වය ඉලෙක්ට්‍රෝනේ ආරෝපණීය විශාලත්වය සමානයි. හැබැයි ප්‍රෝටෝන ස්කන්ධය ඉලෙක්ට්‍රෝනයේ ස්කන්ධය වගේ කී ගුණයක්ද? 1840 ගුණයක් වගේ වෙනවා දල වශයෙන්. මතකයිනේ? එතකොට අපි බලමු මෙතනින් මම ඉලෙක්ට්‍රෝනයක් කියවනවා. ඒ කියන්නේ ඍණාරෝපිත අංශුවක් ආරෝපණීය විශාලත්වයේ කිව්ව තමයි. ඉලෙක්ට්‍රෝනයයි ප්‍රෝටෝනයයි ආරෝපණ සමානයි ස්කන්ධය අපි ඉලෙක්ට්‍රෝන. හරි දැන් මට කියන්න මම දැන් චුම්බක ක්ෂේත්‍රය ඇතුළට තියෙන්නේ. මෙතනින් ඍණාරෝපිත අංශුවක් කියවුවොත් මට කියන්න බලය කොහටද එන්නේ? කොහොමද ගන්නෙ? මම දැන් මෙහාට නෙවන්නේ. දිශාව මෙහාට නෙවෙයි. දාන්න මේ චුම්බක ක්ෂේත්‍ර දිශාව ඇතුළට. ඒකට දැන් ඍණාරෝපණයක් මෙහාට එනවා කියන්නේ මට කියන්න ඍණාරෝපණයක් මෙහාට එද්දි එතකොට ඍණාරෝපණ යන පැත්තට ප්‍රතිවිරුද්ධව නේද එයාගෙන් ධාරාව එන්නේ. එහෙනම් ඕගොල්ලෝ ධාරාව දිශාවට මේ ඇඟිල්ල යොමු කරන්න ඕනේ අනිත් පැත්තට. තේරෙනවද? දැන් මෙතන එතකොට චුම්බක ක්ෂේත්‍රය ඇතුළත. ධාරාව දිශාව යොමු කරන්නේ මේ පැත්තට. ඉලෙක්ට්‍රෝන මෙහාට එද්දි ධාරාව යන්නේ මෙහාටනේ. බලය ඇති වෙන්නේ පහළට. අන්න. එතකොට මේ වෙලාවේ මේ ඍණාරෝපිත අංශුව මත බලය පහළට එනවා කියන්නේ මෙයා වක්‍ර වෙන්නේ මේ පැත්තට. තේරෙනවද? මෙයා වක්‍ර වෙන්නේ මේ පැත්තට. හරිද? එතකොට මේ බලයේ විශාලත්වය මේ බලයේ විශාලත්වය ගත්තොත් මොකද වෙන්නේ? එකම B චුම්බක ශ්‍රාවක අනන්තය එකම ආරෝපණය එකම වේගයෙන් එන්නේ. ඒතර බලයේ විශාලත්වය සමානයි. අයි මෙයාට එන්නේ B කිව්වේනේ. එකම චුම්බක ශ්‍රාවක අනන්තය දෙන්නටම බලපාන්නේ. එකම ආරෝපණ විශාලත්වය ලකුණ වෙනස්. ආරෝපණ විශාලත්වය සමානයි. එකම වේගයෙන් මම මෙයාවත් එව්වේ. හැබැයි මට කියන්න මේ දෙකේ ස්කන්ධ වෙනස් වුනහම යන වෘත්තපත දෙකේ අරයන් මොකද හිතෙන්නේ? එකම වේගෙන් යන්නේ මෙයා යන වෘත්තපතේ අරයයි මෙයා යන වෘත්තපතේ අරයයි කොහොමද ගන්නෙ? වෘත්තපතේ අරය බලන්න. අරය. හරි මෙතනින් අරය උත්තර කරගන්න. වෘත්තපතේ මෙයාලගේ අරය. සාධාරණ සම්බන්ධයක් ගමුනේ. හරි දෙකාට x සමානයි මේ දැම්මත් නේ r සමානයි mb යට bq. ඔන්න අරය සඳහා සම්බන්ධ. දැන් අපිට කියන්න තරඟ කරන්න ඕකෙන් තරඟ කරන්න පුළුවන් වෙන්න ඕනේ එකම වේගය, එකම v, එකම q. එහෙනම් අරය සමානුපාතික වෙන්නේ මේ ආරෝපිත අංශුවේ ස්කන්ධය මත. එහෙනම් මට කියන්න මෙයාගේ ස්කන්ධය ගොඩක් වැඩි මෙයාගේ ස්කන්ධයට වඩා. එතකොට ස්කන්ධය වැඩි කියලා තමයි ලොකු අරයක් සහිත වෘත්තපතයක යන්නේ. සාමාන්‍ය ඉලෙක්ට්‍රෝනයේ ස්කන්ධයයි ප්‍රෝටෝනයේ ස්කන්ධය අතර අනුපාතය ප්‍රෝටෝනයේ ස්කන්ධ වේදීම ඉලෙක්ට්‍රෝන ස්කන්ධ සමානයි 1840ක් වගේ වෙනවා. එහෙනම් අරයන් දෙක අතර අනුපාතය කීයද? මෙයාගේ අරයයි මෙයාගේ අරයයි අතර අනුපාතය කීයද? අරයන් අතර අනුපාතය සමානයි ස්කන්ධ අතර අනුපාතය 1840ක් වෙනවා. ඒවා වැදගත් ප්‍රශ්න වලට එහෙම අහලා තියෙනවා. ඒ ටික හරි. දැන් මම ඊට පස්සේ දැන් මේ අපි කරේ චුම්බක ක්ෂේත්‍රයක ආරෝපිත අංශුවක් ලම්බව ප්‍රක්ෂේපණය කරා. චුම්බක ක්ෂේත්‍රයේ දිශාවට ලම්බව. දැන් උතුරින් පස්සේ මම කරන්න හදන්නේ මේ ආනතෝ ප්‍රක්ෂේපණය කරොත් චලිතයේ මොන වගේ වේද? ඔය අවස්ථා දෙක තමයි මේකේ තියෙන්නේ. චුම්බක ක්ෂේත්‍රයකට ආරෝපිත අංශුවක් ආනතෝ ප්‍රක්ෂේපණය කරොත්. හරි. හිතන්න දැන් ඔන්න චුම්බක ක්ෂේත්‍රයක් තියෙනවා මේ පැත්තට. චුම්බක ක්ෂේත්‍රයක් තියෙනවා. හරි. මේ පැත්තට චුම්බක ක්ෂේත්‍රයක් තියෙනවා. හරි. ඔන්න චුම්බක ක්ෂේත්‍රය. හරි. මම දැන් ආරෝපිත අංශුවක් මෙතනින් ප්‍රක්ෂේපණය කරනවා. ආනතෝ. අපි ධනාරෝපිත අංශුවක් ගමු. ධනාරෝපිත අංශුවක් කොහොම කිසියම් v වේගයකින් හරි u වේගයකින් හරි ප්‍රක්ෂේපණය කරනවා. ඊට කෝණයක් ආනතයි. චුම්බක ක්ෂේත්‍රය මෙහාට මෙහෙන් මෙහෙස්. චුම්බක ශ්‍රාවකරත් b. හරි. එතකොට දැන් අපි බලමු මොකද මේක පොඩ්ඩක් ත්‍රිමාණව හිතන්නේ වෙන දේ නැත්නම් තේරුම් ගන්න බෑනේ නේ. හරිද? ඔතන පොඩ්ඩක් ඔයගොල්ලෝ ත්‍රිමාණව හිතන්න ඕනේ බලමු කොහොමද වෙන්නේ කියන එක. හරි. දැන් චුම්බක ක්ෂේත්‍රයෙන් පොඩ්ඩක් මවන්න වෙන විදිය. ත්‍රිමාණව හිතන්න මෙතන මෙහි පැත්තෙන් විත්‍යා කර පැත්තේ s අග්‍රයක්. බල රේඛාව මෙහාට යනවා. ඔහොම යන බල රේඛාව වල හරිද? මම ආරෝපිත අංශුවක් දැන් මෙහෙම ප්‍රක්ෂේපණය කරොත් ලම්බ ගයිනේ. ආනතෝ ප්‍රක්ෂේපණය කරනවා ආනතෝ. කෙලින්ම ලම්බව දැන් බල රේඛාව මෙහෙම යන්නේ. ලම්බව ප්‍රක්ෂේපණය කරොත් තමයි මම කලින් කතා කරේ. නේ? ලම්බව ප්‍රක්ෂේපණය කරොත් මොකද වෙන්නේ? දැන් මේක ලම්බව ප්‍රක්ෂේපණය කරාම බලය එක්ක මෙහාට ඍණාරෝපණයක් නම් බලය මෙහාට නෑ. නේ මම කලින් කරා. එතකොට ඍණාරෝපණ මේ පැත්තට යනවා ඇති ධනාරෝපණ මේ පැත්තට යනවා. කෙලින්ම වෘත්තපතයක යන්නේ නේ. ඒ කියන්නේ දැන් මෙහෙම චුම්බක බල රේඛාව යද්දී
මම කිසියම් ආරෝපිත අංශුවක් ලම්බකව ප්‍රක්ෂේපණය කරපු ගමන්ම අර බලය ඇති වෙලා මෙයාව ඔහොම වෘත්තපතේ යන්න ගන්නවා. ඔහොම ප්‍රක්ෂේපණය කරද්දිම වෘත්තපතේ යනවා. ඍණ ආරෝපණ මේ පැත්තට යනවා නම් ධන ආරෝපණ මේ පැත්තට වෘත්තපතේ යනවා. ඔහොම දිගටම වෘත්තපතේ යනවා. ශක්තිහානියක් නැහැ. අරයත් ඔහොම දිගටම කැරකි ඉන්නවා. හරි. එතකොට ඇත්තට මේ චුම්බක ශේෂ්ත්‍ර පාවිච්චි කරලා අපිට පුළුවන් අර දැන් සමහරලාට ඔය පරීක්ෂණ කරන්න ගියාම හරිද? අභ්‍යවකාශ පරීක්ෂණ කරන්න යද්දී ඒතර ඒ හරිය තියෙන මොන හරි ආරෝපිත අංශු තියෙද්දි ඒවා අපිට අල්ල ගන්න ඕන නම් මේ චුම්බක ශේෂ්ත්‍ර තමයි පාවිච්චි කරන්නේ. දැන් මේ හරිය ආරෝපිත අංශු චලිත වෙනවා නම් අපිට චුම්බක ශේෂ්ත්‍රයක් එල්ල කරලා ඒ ආරෝපිත අංශුව එතන රඳව ගන්න පුළුවන්. හරිද? චලනය වෙන ආරෝපිත අංශුවක් තුල චලනය වෙන ආරෝපිත අංශුවක් චුම්බක ශේෂ්ත්‍රයකට අවතීර්ණ වෙච්ච ගමන් එතන මොකද වෙන්නේ? කැරගෙන්න ගන්නවා. නේ එතන කැරගෙන්න ගන්නවානේ. හරිද? අන්න ඒ වගේ ක්‍රම පාවිච්චි කරලා අපි ඒ වගේ ආරෝපිත අංශු අල්ල ගන්නවා. ඒවා අරන් ඇවිල්ලා අපිට පරීක්ෂණ කරන්න පුළුවන් ඊට පස්සේ ලැබ් එකකට අරන් ඇවිල්ලා. ඒ වගේම අපි කියනවා අර මේ චුම්බක බෝතල කියලා කියනවා. චුම්බක බෝතල. චුම්බක බෝතලයක් පාවිච්චි කරලා මේ අවකාශ තුල යන ආරෝපිත අංශුවකට ඒ චුම්බක ශේෂ්ත්‍රය හදලා ඒක ඇතුළට යොමු වුණාට පස්සේ යා ඒක තුල රැඳෙනවා. කැරක් ඉන්නවා. ඊට පස්සේ අපිට ඒවා විද්‍යාගාරයකට අරන් ඇවිල්ලා පරීක්ෂණ කරගන්න පුළුවන්. හොඳයි. දැන් මම මෙතන කියන්නේ මේ ආරෝපිත අංශුව දැන් තේරෙනවා ලම්බ කෝණය මේ ආනතෝ ප්‍රක්ෂේපණය කරනවා. තීටා කෝණයෙන් ආනතෝ. එතකොට දැන් ප්‍රක්ෂේපණය කරද්දී දැන් මෙයා ප්‍රක්ෂේපණ ප්‍රවේගي v වුණාට මෙයාව අපි විභේදනය කරගමු ප්‍රවේගي මේ පැත්තට තියෙන සංරචිත v cos θ. ලම්බකව තියෙන ප්‍රවේග සංරචිත v sin θ. දැන් මේක අර ප්‍රක්ෂිප්ත ගානක් හදනවා වගේ ක්‍රම දෙකකට හිතන්න ඕනේ. කොටස් දෙකකට. හිතන්නකෝ දැන් තිරස් ප්‍රවේග සංරචකයෙන් මොකද වෙන්නේ? තිරස් දිශාවට මේ ආරෝපණය තල්ලු කරන්න හදනවා. v cos θ සංරචකයෙන්. ඒක විශාලත්වය වෙනස් වෙන්නේ නැහැ. මොකද මේ චුම්බක ශේෂ්ත්‍රයේ ස්පර්ශව ආරෝපිත අංශුවක් චලනය කරොත් බලයක් ඇති වෙන්නේ නැහැ ස්පර්ශව. මෙන්න මේ v sin θ ප්‍රවේග සංරචකයේ ලම්බකයිනේ. ඒක නිකන් හරියට අපි ලම්බකව ආරෝපිත අංශුවක් චුම්බක ශේෂ්ත්‍රයක ප්‍රක්ෂේපණය කරා වගේම ඇතිවන දෙයක් වෙනවා. දැන් මේ ලම්බක ප්‍රවේග සංරචකයෙන් මෙයා උඩට යන්නත් හදනවා. මේ තිරස් ප්‍රවේග සංරචකයෙන් ඉස්සරහට යන්නත් හදනවා. චුම්බක ශේෂ්ත්‍රයෙන් ඉස්සරහටයි ලම්බකවයි. ඒතකොට ලම්බකව යන එක නිසා ඔන්න බලන්න වෙන වැඩිය. හරි දැන් ආරෝපිත අංශුව නම් මේ තියෙන්නේ. දැන් මේක කොහොම ලම්බකව ප්‍රක්ෂේපණය කරද්දී හරි ධන ආරෝපිත අංශුවක් කියලා හිතන්නකෝ. චුම්බක ශේෂ්ත්‍රය මෙහාට. හරිද? ධාරාව උඩට. ධන එකක්නේ. එතකොට බලය මෙහාටනේ. එතකොට මෙහෙම ප්‍රක්ෂේපණය කරනවා. මේ ක්ලිප් එක පෙන්නන්න මේක ධන ආරෝපිත අංශුවම ප්‍රක්ෂේපණය කරද්දීම ආනතෝ ප්‍රක්ෂේපණය කරද්දීම හරිද? ප්‍රවේග සංරචකයක් වෙනවා මෙහාටයි මෙහාටයි. ආනතෝ ප්‍රක්ෂේපණය කරද්දී සිරස් එකයි තිරස් එකයි. සිරස් එක නිසා මෙයාව අර චුම්බක බලයට ඇති වෙනවා. මෙහෙම වෘතයක යන්න ගන්නවා. තිරස් එක නිසා දැන් මෙහෙම වෘතයක යන්න ගන්නේ අර චුම්බක බලය නිසා. සිරස් ප්‍රවේග සංරචකයේ තමයි ඒකට එන්නේ. පැහැදිලිද? අර කැලින්ම ලම්බකෝ විසි කරාම මෙහෙම කැරගෙන්න ගන්නවානේ. වෘතපතයක යනවානේ. තිරස් ප්‍රවේග සංරචකෙකුත් තියෙනවානේ. මේ තිරස් එකක් තියෙනවා. ඒකින්ද මෙයාව ඉස්සරහටත් තල්ලු වෙනවා. ඒ කියන්නේ මෙයා කැරගෙන ගමන් ඉස්සරහටත් යනවා. චල්ත දෙකක් සෙට් වෙනවා. කොහොම කැරගෙන එහෙකුත් වෙනවා ඉස්සරහට යන එහෙකුත් වෙනවා. ඔය දෙක මිශ්‍ර වුණාම මොන වගේ එකක්ද එන්නේ? නිකන් අර ස්පින් එකක් වගේ. ස්පින් එකක් දෙකක් තියෙනනේ. එතකොට මෙයා යන්නේ මේ වගේ. දැන් කොහොම ආනතෝ විසි කරද්දිම තිරස් ප්‍රවේග සංරචකයයි සිරස් එකයි එනවා. ඒකම අර බලය එනවා. බලය අපිට දිශාව ගන්න පුළුවන් ප්‍රමිතිය වන්දී තියෙන්නේ. මෙහාටද කැරගෙන්නේ මෙහාටද කැරගෙන්නේ. දන්න ඕරින මත. ඉතින් මෙහාට කැරගෙනවා කියලා. මෙහාට කැරගෙන ගමන් ඉස්සරහටත් ආරෝපිත අංශුව චලනය වෙනවා. ඉතින් අපි කියනවා මේ වගේ වෙලාවක ආරෝපිත අංශුව මෙහෙම යන්නේ. කොහොම එවද්දිම හරි මොනවත් එක්කම මෙහෙම යනවා. ඔන්නෝම ස්පින් එකක් යනවා වගේ ඉස්සරහට යනවා. උර්ථ චලිත සිදු කරන ගමන් ඉස්සරහට යනවා. ස්පින් එකක් වගේමයි. අපි කියන්නේ පරාපත කියන්නේ තමයි ස්පින්. හරිද? ස්පින් එක වගේ පතයක යන්නේ. හරිද? හොඳයි. ඒක තේරෙනවනේ. හරි. දැන් අපි ගමු මම මේක අදින්න රූපේ. දැන් මෙහෙම අපි උඩට එවන එක. හරි මේක ත්‍රිමාන වැන්දොත් හරි මේ ඔන්නෝම හරි ඔන්න ඔය වගේ ඉන්නේ. මේක රූපේ මම දාලා දෙනවා. ඔන්නෝම වෘත්තපතයක යන ගමන් ඉස්සරහට යනවා. හරි ඔන්න තමයි සිද්ධිය. පැහැදිලිද? එතකොට මේකේ අර වෘත්තපතයේ අරේ මේ වෘත්තපතයක යනවනේ. ඒ වෘත්තපතයේ අරේ ලැබුණේ R. සහ මේ ආවර්ත කාලයක් දැන් මෙතනින් පටන් ගන්නවා කොහොම හරි මෙන්න මේ එක ආවර්ත කාලයක් අපි ගත්තොත්. මේ ආවර්ත කාලයක් තුල මෙයා ඉස්සරහට යන දුරක් තියෙනවනේ. අන්නේ ඉස්සරහට යන දුර හොයන්නත් පුළුවන්. ඒ කියන්නේ මෙයා එක රවුමක් කැරගෙද්දී ඉස්සරහට ගිය දුර. හරි රවුමක නෙමෙයි යන්නේ. නිකන් රවුමක් වගේ පේනවා. හැබැයි රවුමේ යන ගමන් ටික ටික ඉස්සරහට යනවා. එක රවුමක් සම්පූර්ණ කරද්දී කොච්චර දුරක් ඉස්සරහට ගියාද? ඒක තමයි x කියලා ගත්තේ. ඒක හොයන්න කරන්න තියෙන්නේ මේ පැත්තට සමානයි ut දාන එක.
ඇයි මේ පැත්තට යන වේගය v cos θ නේ. මේ x හොයන්න මේ ආරෝපිත අංශුවට මේ පැත්තට s සමානයි u t දාන්න. x සමානයි u ට දාන්නේ v cos θ. වතාවක් t. t කියන්නේ මොකද්ද? අපි ගන්න අර ආවර්ත කාලය. මෙයා එක රවුමක් සම්පූර්ණ කරද්දී ආවර්ත කාලෙනේ. ඒ කාලය තුල ඉස්සරහට ගිහින් දුර. හරි. දැන් මේකේ ආවර්ත කාලය ගන්න ඕනේ. කොහොමද ගන්නේ? බලන්න. මේක මෙතන අර වෘත්ත චලිත සලකලා අපිට x සමානයි m දාන්න තියෙන ලොකු දෙයක් නෑ. අන්න මම නිකන් මේක මෙහෙම අඳින්නම්කෝ දැන්. අර ඔය රවුම් මෙහෙම අඳින්න ඈ. පැත්තෙන් බලන එකේට මෙහෙම බලද්දි දැන් මෙහෙම බලද්දි වෙන්නේ. යන විදිය ඉස්සරහින් බලද්දි රවුමක් පේනවා රවුම් කියනවා වගේ. අන්නේ රවුම් යාරේ තමයි ආ. හැබැයි මෙයාගේ ස්පර්ශීය ප්‍රවේගයට දාන්නේ මොකද්ද එතකොට? ස්පර්ශීය ප්‍රවේගයට දාන්නේ v නෙමෙයි v sin θ. ඇයි මේ ස්පර්ශීය ප්‍රවේගයට එන්නේ? v නෙමෙයි v sin θ නේ. හරිද? එතකොට මෙතන බලය ගත්තී නේ. මේ කේන්ද්‍රයේ දෙසට ඇති වෙන බලය x සමානයි. මෙතනත් මොකද වෙන්න ඕනේ? bqv නෙමෙයි bqv sin θ. ඇයි v කියන්නේ විසිකරන සංප්‍රයුක්ත වේගනේ. ලම්බක වෙන වේගනේ අපිට දාන්නේ මතකද? අර ආන්තෝ ප්‍රක්ෂේපණය කරාම ඇති වෙන බලය ගත්තී bqv sin θ. ස්පර්ශීය ප්‍රවේගයට ගන්නෙත් v sin θ. දැන් දාමු මෙයාගේ ස්කන්ධයෙන් ආරෝපණය q. හරිද? දාන්න x සමානයි m. f සමානයි m දැන් මම f ට දාන්න bqv sin θ. ස්කන්ධයෙන් කේන්ද්‍ර අபிසාරීකරණය. හරිද? අපි දාමු v වර්ගයට r. v වර්ගයට දාද්දි v sin θ තමයි v ට දාන්නේ. වර්ගයට r. ඔතනින් ඔයගොල්ලන්ට r ගන්න පුළුවන්. හරිද? වෘත්තපතේ r ගන්න පුළුවන් sin θ. මෙතන sin වර්ග θ එක්ක කැපිලා ගියාම නේ. මෙතන කාට හරි එතන මොකක්ද දෙන්නේ? bqv sin θ සමානයි mv වර්ග sin වර්ග θ යට r. හරි මේවත් අපිට ඔප්පු කරන්න පුළුවන් වෙන්නේ නැහැ. ගණන් වල ඇවිල්ලා තියෙනවා. රචනා ප්‍රශ්න වලත් එනවා. එක v එකක් කපන්න, එක sin θ එකක් කපන්න. හරි උතරින් දැන් ඔයගොල්ලන්ට කැමති එකක් උත්ත කරන්න පුළුවන්. r උත්ත කරොත් මොකක්ද දෙන්නේ? r හරි v හරි උත්ත කරන්න. හරි එතකොට එනවා mv sin θ යට bq. හරි කලින් ආවේ ලම්බකෝ ප්‍රක්ෂේපණය කරා නම් වෘත්තපතේ ආවේ mv යට bq. දැන් mv යට bq එක sin θ පදයකුත් එනවා. කෝණෙත් බලපානවා නේ. හොඳයි. ඊට පස්සේ මෙයාගේ ආවර්ත කාලය හොයන්න ඉතින් අපිට කෝණික ප්‍රවේගය ගන්න වෙනවනේ. නේ? කෝණික ප්‍රවේගය ගන්නවා නම් එතකොට මොකද්ද කරන්න වෙන්නේ? කෝණික ප්‍රවේගය ගන්නවා නම් මෙතන අපි දාමු r ඔමේගා වර්ග. r ඔමේගා වර්ග. r ඔමේගා වර්ග දාන්න ඕනේ. කෝණික ප්‍රවේගය. පැහැදිලිද? එතකොට මෙතන r ඔමේගා වර්ග දාද්දී මෙතනින් ඔයගොල්ලන්ට දැන් මම කියන්න ඕනේ ඇත්තට මේ r ඔමේගා සමාන වෙන්නේ දැන් අර ස්පර්ශීය ප්‍රවේගය v sin θ ගන්න. v sin θ තමයි r ඔමේගාට සමාන කරන්නේ. ඇයි අපි ගන්නේ ස්පර්ශීය ප්‍රවේගයනේ. මෙතන v වෙනකොට දාන්නේ v sin θ. අන්න ඒක පොඩ්ඩක් හිතන්න. හොඳයි. එතකොට මෙතන ඕගොල්ලන්ට එම් වතාවක් අර කෝණික ප්‍රවේගය මොකක්ද දෙන්නේ? ඔමේගා උත්තර කරන්න. mr යට bqv sin θ. ඒකේ වර්ගමූලය එන්නේ. හරි නේද? හරියට දැන් උත්තර කරොත් නෑ. bqv sin θ යට ඔමේගා උත්තර කරන්නේ නේ. bqv sin θ යට mr වල වර්ගමූලය. හරි නේද? ඔන්න ආවේ. ඊට පස්සේ දැන් අපිට ආවර්ත කාලය ගන්න ඕන නම් මොකද්ද කරන්නේ? අර එක වටයක් කැරගෙන ගත වන කාලය. මොකද ඒ කාලය තුල තමයි මෙයා ඉස්සරහට x දුරක් යන්නේ. එතකොට අපි කරන්න තියෙන්නේ t සමානයි 2π යට ඔමේගා දාන්න ආවර්ත කාලය ගන්න පුළුවන්. ඉතින් 2π යට වර්ගමූල මේක දැම්මනම් හරි bqv sin θ යට mr. පැහැදිලිද? දැන් කරන්න තියෙන්නේ අර මේ යන දුර ආවර්ත කාලයකදී ඉස්සරහට ගිය දුර x ගන්න v cos θ වතාවක් θ මේක දැම්මනම් හරි 2π යට bqv sin θ යට mr දින අසුරු කරලා ගන්න පුළුවන්. මම මේ සංකේත වලින් හැදුවේ. ඉතින් ඔය වගේ ප්‍රශ්න ඇවිල්ලා තියෙනවා. ඉතින් සරල දේවල් තියෙනවා. හරි. හොඳයි. ඉතින් මේකත් එක්ක අපිට ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා රචනා ගණන් 2000 ගානේ 2000 අවුරුද්දේ ගානක් තියෙනවා. හරිද? අපි ඒ ගණන් බලමු ආවුවා. හරි. දැන් මේක වුණනම් අපිට මේ අර එයා මේ විප්සාකාර පතේ කොහොම යද්දී හරිද? අපිට පුළුවන් මේ අර තිරස් විස්ථාපනය ඕන්න මේක තව සුළු කරගන්න පුළුවන්. දැන් අපි ගන්නවා ඔමේගා කියන්නේ bqv sin θ යට mr නේ. අපි අර කලින් ගත්තනේ වෘත්තපතේ හරිය දැන් මෙයා ඔහොම වෘත්තපතේ යන ගමන් ඉස්සරහට යනවනේ ආවර්ත කාලයක් තුල හරිද ඉස්සරහට යන දුරනේ x කියලා ගත්තේ. ඕක අපිට ඕන සුළු කරන්න පුළුවන්. දැන් මේ ආපු ප්‍රකාශන කියා සුළු කරන්න පුළුවන්. හරිද? අපි කලින් ගත්ත නේද ඕකෙම මේ අර මුලින් x සමාන m දාලා මෙයා යන වෘත්තපතේ ආරයට සම්බන්ධය ගත්තා. එතකොට
මෙතනින් ඕගොල්ලන්ට හැදුවේ හැටි මේ දින කෝණික ප්‍රවේගයට ගත්ත සම්බන්ධ. මම මේක දැන් කලින් ඔප්පු කරලා පෙන්නනවානේ. මේකේ ඕගොල්ලන්ට ඕන බලන්න b sin θ යට උක්ත කරගන්නකො b sin θ යට r උක්ත කරගත්තාම b sin θ යට r උක්ත කරාම එන්නේ bq යට m කියලා එනවා. මේකෙන් b sin θ යට r උක්ත කරගන්න. මෙතන b sin θ යට r ට දාන්න එක. වර්ගමූල bq b තියෙනවා. bq යට m තියෙනවා. හරිද? b sin θ යට r ට දාන්න i bq යට m. එතකොට මේකේ වර්ගය එනවනේ. වර්ගය ඇවිල්ලා වර්ගමූලේ කැපිලා ගිහිල්ලා මොකක් එනවද? මෙතන කෙලින්ම bq යට m කියලා එනවා. ඒ කියන්නේ ඔමේගා සමානයි අපිට සුළු කරගන්න පුළුවන් bq යට m කියලා. අන්න ඒක ගමනම් මෙතනට ඒත් හරිය ඉක්මනින් සුළු කරගන්න පුළුවන්. ඒකට b cos θ වතාවක් 2 phi හරිද? කෙලින්ම දාන්න මෙන්න මේ කැලලටම මේ ඔමේගානේ මේ තියෙන්නේ. හරිද? ආවර්ත කාලයක් තුල යන දුර. හරිද? t සමානයි 2 යට ඔමේගානේ. ඔමේගාට අපි ආවා bq මම මේ ටියුට් එකේ ඔප්පු කරලා තියෙනවා. ඒක බලන්න. මේ වගේ අපිට ප්‍රකාශන ඔප්පු කරන්න වෙනවා. එතකොට මේ උඩරේදී හරිද v cos θ වතාවක් 2 phi m යට bq කියලා එන්නේ. ඔය වගේ සම්බන්ධතා ගන්න පුළුවන්. හොඳයි. ඊට පස්සේ මේක අපිට තියෙනවා දැන් විද්‍යුත් ක්ෂේත්‍රය චුම්බක ක්ෂේත්‍රය මිශ්‍ර කරපු අවස්ථාව. අපි මතකද කලින් කරා මේ විද්‍යුත් ක්ෂේත්‍රය ගුරුත්වාකර්ෂණ ක්ෂේත්‍රය මිශ්‍ර කරලා ආරෝපිත වස්තු අපිට සමතුලිතව තියාගන්න පුළුවන් නේ. හරි ඒ වගේම මෙතන චුම්බක ක්ෂේත්‍රයක් එක්කම විද්‍යුත් ක්ෂේත්‍රයකුත් අපි මිශ්‍ර කරොත් අපිට පුළුවන් මේ ආරෝපිතාංශුවක චලන දිශාව නොවෙනස්ව තියාගන්න. දැන් උදාහරණයක් හිතන්න. ඔන්න ධන ආරෝපණයක් q. හරිද මේ පැත්තට යනවා. දැන් ඊළඟ ඔයගෙන චුම්බක ක්ෂේත්‍රයක් අපි එල්ල කරොත් මොකද වෙන්නේ? චුම්බක ක්ෂේත්‍රයක් මේ පැත්තේ නම් ඇතුළට එල්ල කරනවා. මේ පැත්ත n ඒ කියන්නේ මම මේ හරිය බල රේඛා අනිනවා නම් කතිරනේ. ඔන්න චුම්බක ක්ෂේත්‍රයක් තියෙනවා. අපි ආරෝපිතාංශුව දැන් මේ පැත්තට v වේගයෙන් එද්දිම ඇතුළට චුම්බක ක්ෂේත්‍රයක් එල්ල කරනවා. මට කියන්න දැන් ආරෝපිතාංශුවක් චුම්බක ක්ෂේත්‍රයේ මේ ලම්බකෝ චලන වෙද්දී ලම්බකෝට යන චුම්බක ක්ෂේත්‍රයට චුම්බක ක්ෂේත්‍රය ඇතුළට ලම්බකෝ චලිත වෙනවා. එතකොට චුම්බක ක්ෂේත්‍රය ඇතුළට ධනාරෝපණ හින්දා ධාරාව මෙහාට අන්න චුම්බක බලය ඇති වෙනවා උඩට. කොහොම එද්දිම උඩට චුම්බක බලය ඇති වෙනවා. අපි චුම්බක බලය Fm වලින් අංකණය කරමු. මැග්නට් ෆෝස් එකනේ. ඒක ලියන්නේ කොහොමද? BQB. චුම්බක ශ්‍රාව ඝනත්වය B. මම ඔය ආරෝපිතාංශුව ඔහම එවද්දිම මෙතන තියලා තියෙනවා චුම්බක ක්ෂේත්‍රයකුත්. ඒ කියන්නේ උඩ තියෙනවා ධන ආරෝපිත ධාතුවක්. යට තියෙනවා ඍණ ආරෝපිත ධාතුවක්. දැන් මෙයා ධන ආරෝපණයක් හින්දා ධනින් ධන විකර්ෂණය වෙන හින්දා මේ බල රේඛා පහට ධනින් ඍණ විද්‍යුත් ක්ෂේත්‍ර බල රේඛා. එතකොට චුම්බක ක්ෂේත්‍රයෙන් ඇති වෙච්ච බලය උඩට විද්‍යුත් ක්ෂේත්‍රයෙන් ඇති වෙච්ච බලය Fe කියලා ගමුකෝ. Fe මේ ඒක කියන්නේ කොහොමද? චුම්බක ක්ෂේත්‍රයෙන් ඇති වෙන බලය BQB විද්‍යුත් ක්ෂේත්‍රයෙන් ඇති වෙන බලය EQ. මතකයි නේද? E කියන්නේ මෙතන චුම්බක ශ්‍රාව මේ විද්‍යුත් ක්ෂේත්‍ර තීව්‍රතාවය. දැයිසි කියන්නේ. හරිද? Fe වලින් මම මේ අංකණය කරේ අර විද්‍යුත් බලය කියන එක. ඉතින් මට කියන්න දැන් බැරි වෙලාවක Fe ට වඩා Fm වැඩි වුණොත් මොකද වෙන්නේ? චුම්බක බලය විශාලයි විද්‍යුත් බලයට වඩා. එතකොට මේ වස්තුව මෙහෙම මේ පැත්තට අපගමනය වෙනවා. මෙහාට යන ගමන් මෙහාට හැරෙනවා. ඕකේ අනිත් පැත්ත උනොත් Fm ට වඩා Fe විශාල වුණොත් වස්තුව මේ පැත්තට හැරෙනවා. තවදි මේ ගුරුත්වාකර්ෂණ ක්ෂේත්‍රයකුත් දැම්මොත් මෙයාගේ බලවත් වෙනවා බලන්න. ස්කන්ධයක් තියෙනවනේ නේ. මට කියන්නේ මෙයා අපගමනයකින් තොරව ඔය සරල රේඛාව මෙවන්න ඕන. මොකද්ද වෙන්න ඕනේ? මේ බලයට මේ බලය සමාන වෙන්න ඕනේ. හරි දැන් අපිට මේ සිද්ධියත් එක්ක හෝල් ආයතනය ගැන ඉගෙන ගන්නත් තියෙනවා මේකෙදි. එතකොට Fm ට දාන්න BQB. Fe ට දාන්න EQ. QB කැපිලා ගිහිල්ලා මෙතන ඔයගොල්ලන්ට V උක්ත කරොත් E යට B කියලා එනවා. ඉතින් එහෙම අපිට ආරෝපිතාංශුවක් අපගමනයකින් තොරව යවන්න ඕන නම් එයා යවන වේගය එතන තියෙන විද්‍යුත් ක්ෂේත්‍ර තීව්‍රතාවයයි චුම්බක ශ්‍රාව ඝනත්වය අතර අනුපාතයට සමාන නම් අපිට මෙයාව අපගමනයකින් තොරව යවන්න පුළුවන්. කොහාටවත් වක්‍ර වෙන්නේ නැහැ නම. ඇයි මේ බල දෙක සමානයි සම්ප්‍රයුක්ත බලයක් නැහැ. පැහැදිලිද? ඉතින් ඔය වගේ සංසිද්ධි වැදගත්. ඊට පස්සේ අපිට මේ ස්කන්ධ වර්ණාවලි මානය ගැන ඔයගොල්ලෝ කෙමිස්ට්‍රි වලත් ඉගෙන ගන්නවා. ඒක නම් පොඩ්ඩක් විස්තර කරන්න මේ වගේ අවස්ථාවක ඉන්නේ. ඉතින් අපිට ස්කන්ධ වර්ණාවලි මානය පාවිච්චි කරලා අර අපි එක එක සමස්ථානික තියෙන සුලභතා 100 මෙච්චරක් තියෙනවා දැන්. ඉතින් ඔයගොල්ලන්ට කාබන් පරමාණු සාම්පලයක් හම්බ වෙනවා. ඔය කාබන් පරමාණු වල ඔයගොල්ලෝ හොයන්න ඕනේ මේකේ කාබන් 612 කොච්චරක් තියෙනවද? ප්‍රතිශත සමස්ථානික සුලභතා කියලා කියන්නේ කෙමිස්ට්‍රි වල ගණන් හදද්දී කාබන් 612 ම වැඩිපුර තියෙනවා. 190 ගානක්. කාබන් 613 තියෙනවා. කාබන් 614 ඉතා සුලභ වශයෙන් තියෙන්නේ. අඩු වෙන්නේ දුර්ලභ වශයෙන්. හරි චුට්ටයි තියෙන 100ට 0.0 ගානක් වගේ වෙන්න පුළුවන්. අන්න ඒ වගේම අපිට දැන් හිතන්න මෙන්න කාබන් පරමාණු සාම්පලයක් හම්බුනා.
ඉතින් මම ඉස්සෙල්ලාම කරන්නේ මේ කාබන් පරමාණු ටික ආරෝපණය කරනවා. හරිද? ඒතර කාබන් 6 12 ඒවා එකම ස්කන්ධ තියෙන ඒවා, 6 13 තව ස්කන්ධ තියෙන ඒවා, 6 14 තවත් ස්කන්ධ. බර වෙනස් ස්කන්ධ වෙනස්. ඉතින් මම ඉස්සෙල්ලාම මේවා ආරෝපණය කරලා මෙතනින් මේවා චුම්බක ක්ෂේත්‍රය මේ විද්‍යුත් ක්ෂේත්‍රයක් තුල නිශ්චලතාවයෙන් මේ පටන් ගන්න සමස්ථානික 6 12 කාබන් 6 12 කාබන් 6 13 කාබන් 6 14 ඔක්කොම දිනවනේ. ඉතින් මේ කාබන් පරමාණු ඔක්කොම 100යි. 100න් කාබන් පරමාණු 97ක් වගේම තියෙන කාබන් 6 12. ආරි කාබන් 6 13 පරමාණු දෙකක් තියෙනවා. කාබන් 6 14 එකයි තියෙන්නේ. ඔය ඔක්කොම පරමාණු ටික අපි සමානව ආරෝපණය කරනවා. ආරෝපණය කළාම මෙතන විද්‍යුත් ක්ෂේත්‍රය තුලින් මේ ආරෝපණ ටික මෙහාට තල්ලු වෙන්න ඉඩ සලසනවා. දැන් නිශ්චලතාවයෙන් පටන් අරන් මේ විද්‍යුත් ක්ෂේත්‍රයක් මෙතන තියෙන ධන තහඩුව ඍණ තහඩුව. මේ ආරෝපිත අංශු මේ පැත්තට එන්න තරණය වෙනවා. තරණය වෙලා හිටන්කො දැන් මෙතනින් එන වේගයක් තියෙනවානේ. ඔතනින් එද්දිම මෙහෙන් එද්දිම මම මෙතන එල්ල කරනවා චුම්බක ක්ෂේත්‍රයක්. හරි මේක සාමාන්‍යයෙන් මේ වගේ තිරයක් තියෙන්නේ අර කැමරා ෆිල්ම් එකක මේ කැමරා රෝලක වගේ මේ සංවේදී තිරයක් තියෙන්නේ. මේක සංවේදී තිරේ. මෙතන චුම්බක ක්ෂේත්‍රය එල්ල කරලා තියෙන්නේ. දැන් මෙයාලා කිසියම් ප්‍රවේගයකින් එනවනේ කාබන් 6 12වත් එනවා 6 14වත් එනවා 6 13වත් එනවා සමස්ථානික. එතකොට මෙතනින් එද්දිම මේ චුම්බක ක්ෂේත්‍රයට ලම්බකව එද්දිම චුම්බක බලයට අහු වෙනවා. දැන් අපි දාමු ෆ්ලෙමින්ගේ කොමත් නීතිය. හරිද? ඒතර ධනාරෝපණයෙන් හින්දා ධනාරෝපිත නෙන්නේ. ධනාරෝපණය කරලා තියෙන්නේ කාබන් 6 12 6 13 6 14 ඔක්කොම සමස්ථානික ටික ධනාරෝපිත ඒවා. ධාරාව මෙහාට චුම්බක බලයේ චුම්බක ක්ෂේත්‍රයේ ඇතුළට අන්න බලය මෙහාට එන්නේ. මෙතනින් එද්දිම චුම්බක බලය මෙහාට ලක් වෙනවා. විද්‍යුත් ක්ෂේත්‍රය මෙතනින් ඉවරයි ඈ. විද්‍යුත් ක්ෂේත්‍රය තියෙන්නේ මේ සීමාව තුල. ඒක පාවිච්චි කරන්නේ මේ නිශ්චලව තියෙන කාබන් 6 12 6 13 6 14 සමස්ථානික මෙහාට තරණය කරගන්න. එතකොට මෙතනින් එද්දි මොකද වෙන්නේ? හරිද? මෙතනින් එද්දි අර බලයේ චුම්බක බලයට අහු වෙන හින්දා මේගොල්ලෝම අර්ධ වෘත්තයක ගිහිල්ලා අර්ධ වෘත්තය කියන්නේ අර්ධ වෘත්තයක ගිහිල්ලා මේ වගේ තැන් වලට වැටෙනවා. හරිද? ඒ සමහර ඒවා මෙතෙන්ට වැටෙනවා. සමහර ඒවා මෙතෙන්ට වැටෙනවා. සමහර ඒවා මෙතෙන්ට වැටෙනවා. මේක සංවේදී තිරයක් පරිගණකයකට සම්බන්ධ කරලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් දැන් මෙතන මම කියුවා නේද මේ වෘත්තපතේ ආරය මේ වගේ වෙලා ආරයේ සමානුපාතිකයි නේද ස්කන්ධයට මෙයාලගේ. එහෙනම් මට කියන්න පරින් වැඩි එක්කෙනා වැඩි මාරයක් සහිතව යන්නේ. වැඩි මාරයක් සහිතව. එහෙනම් පරින් වැඩි එක්කෙනා එන්නේ මෙතනට. කාබන් 6014 මෙතනට ඇවිල්ලා වදිනවා. මේ විදිහට. මෙතනට. කාබන් 6013 ඒවා මේ වගේ තැනකට වදිනවා. කාබන් 612 ඒවා මෙතනට. මට කියන්නේ වැඩිපුරම සංවේදීතාවය කියන්නේ වැඩිපුරම ලප ඇති වෙන්නේ කොතනද? මෙතන. මෙතන ලප 97ක් ඇති වෙනවා. මෙතන තීව්‍රතාවය වැඩියි. කාබන් පරමාණු 100ක් තිබ්බනම් 97ක් තියෙන්නේ මෙතන. ඉතින් අපි කියනවා ඒක කාබන් 6 12 ඒවා 197ක් තියෙනවා. අන සමස්ථානික සුලභතාවය. කාබන් 6 12 13 ඒවා මෙතන 2යි තියෙන්නේ. 102යි. කාබන් 6 14 ඒවා මෙතන ලාභ 1යි තුනේ 1යි නාවේ 101යි. අන්න ඒ වගේ අපිට අර කිසියම් පරමාණු සාම්පලයක තියෙන සමස්ථානික ප්‍රතිශත හඳුනා ගන්න මේ ස්කන්ධ වර්ණාවලිය මානේ පාවිච්චි කරනවා. ඒවා පොඩ්ඩක් මතක තියාගන්න මම නෝට් එකේ දාලා තියෙනවා ටියුට් එකේ ඔක්කොම විස්තරය කියවන්න ඩවුන්ලෝඩ් කරගෙන ගණන් ටිකක් හදුවා ඒකට ඔය ටිකම තමයි අහලා තියෙන්නේ. හරි. ඊට පස්සේ මේ අන්තිමටම තියෙන්නේ හෝල් ආචරණය. හෝල් ආචරණය කියන්නේ ලොකු දෙයක් නෙමෙයි. ඉතින් මේ සංනායකයක් දිග අපි ගමුකෝ මේ වගේ සංනායක කුට්ටියක්. මෙන්න සංනායකය. හරි. මේ සංනායකයේ දිගේ කරන්ට් එක යනවා. අනේ අපි මෙහෙම කෝෂයක් සම්බන්ධ කරලා කරන්ට් එක එනවා. කරන්ට් එක මේ පැත්තට යනවා. ඉලෙක්ට්‍රෝන මෙහාට එනවනේ. ඉලෙක්ට්‍රෝන මේ පැත්තට ලාවිත ප්‍රවේගයෙන් එනවා. හරි. මේ වගේ තඹ මොකක් හරි සංනායකයක් ගමු. හරි. හොඳයි. එතකොට හරි. මේ ඉලෙක්ට්‍රෝන මෙහෙම මේ පැත්තට චලනය වෙනවා. ධාරාව මෙහෙම යනවා. හරි. මම මෙතන චුම්බක ක්ෂේත්‍රයක් එල්ල කරනවා ඇතුළට. චුම්බක ක්ෂේත්‍රයක් කොහොම ඇතුළට එල්ල කරනවා. දැන් චුම්බක ක්ෂේත්‍රයට ලම්බව ඔය ඉලෙක්ට්‍රෝන මේ පැත්තට චලනය වෙනවා ධාරාව යන්නේ මෙහාට. හරි. දැන් මට කියන්න ඔය චුම්බක ක්ෂේත්‍රය එල්ල කරාම චුම්බක ශාව ගණන් තිබී. හරි මම මේකේ පොඩ්ඩක් ඕනනම් දෙන්නම් ඕගොල්ලන්ට මේ පල්ල L ලෙස දෙන්නම් නේද? මේ උස B ලෙස දෙන්නම්. සංනායකේ. හරි මේ පැත්ත දිගට උනන ගන්න පුළුවන්. හරි. දැන් මට කියන්න මේ එන ඉලෙක්ට්‍රෝන මත දැන් ඔහොම ගෙලින්න ආපු ඉලෙක්ට්‍රෝන මත මේ චුම්බක ක්ෂේත්‍රය ඇති කරපු ගමන් බලයක් ඇති වෙනවනේ. හරි කොහොමද ගන්න බලය දිශාව? දෙන්නේ කිව්වමත් නීතිය. ධාරාව යන්නේ මේ පැත්තට. ඍණාරෝපණ මෙහාට ඇති ධාරාව මෙහාට. හරි ධාරාව පැත්තට දාන්න. චුම්බක ක්ෂේත්‍රය ඇතුළට ධාරාව මෙහාට චුම්බක ක්ෂේත්‍රය මෙහාට. අන්න ඉලෙක්ට්‍රෝන මත ඇති වෙනවා උඩට බලයක්. එතකොට ඉලෙක්ට්‍රෝන මත උඩට බලයක් වෙනවා චුම්බක බලය Fm. ඒක නිසා මේ ඉලෙක්ට්‍රෝන මේ කුට්ටියේ උඩ පෘෂ්ඨයට එන්න ගන්නවා කියන්නේ. ඉලෙක්ට්‍රෝන මෙහාටත් යන ගමන් කොටසක් මෙහාටත් එන්න ගන්නවා ටික ටික.
මේක ඉලෙක්ට්‍රෝන 10ක් 15ක් යන මුක්ත ඉලෙක්ට්‍රෝන විශාල ප්‍රමාණයක් තියෙනවානේ. ඉලෙක්ට්‍රෝන මෙහාටත් යනවා ධාරාවකින් ඇති වෙනවානේ. ඇති වුණාට ගොඩක් මේ ඉලෙක්ට්‍රෝන ටික මේ උඩ පුෂ්ඨයට එන්න ගන්නවා. ඒ කියන්නේ උඩ පුෂ්ඨයේ ඉලෙක්ට්‍රෝනේදී උඩ ඍණ ගතිය වැඩි වෙනවානේ. එතකොට යට නිකන් ධන ගතිය වැඩි වෙනවා. නිකන් න්‍යාස් ටික පහළට තල්ලු වෙනවා වගේ වැඩක් වෙන්නේ. උඩ ඍණ ගතිය වැඩි වෙද්දී යට ධන ගතිය වැඩි වෙනවා. එතකොට ඉබේම ටික මොකක් ඇති වෙනවද? මේ ලෝහ කුට්ටියේ යට ඉඳන් උඩට යට ධන ගතිය ඇති වෙනවා උඩට ඍණ යද්දී යට ඉඳන් උඩට ඇති වෙනවා ටික විද්‍යුත් ක්ෂේත්‍රය. ඒ මෙහි ඍණ ප්‍රබල වෙද්දී මෙහි ධන ප්‍රබලයි නේද? මේ ඉලෙක්ට්‍රෝන මෙහාට යනවා මෙහාට යන්නේ අර චුම්බක බලය නිසා. එතකොට ඉලෙක්ට්‍රෝන මෙහෙට එන සාන්ද්‍රණය වැඩි වෙන්න මෙතන ඇති වෙනවා විද්‍යුත් ක්ෂේත්‍රය. එතකොට විද්‍යුත් ක්ෂේත්‍රය ප්‍රබල වෙන්න මේ ඍණ වැඩි වෙලා තවත් අලුතෙන් එන ඉලෙක්ට්‍රෝන මෙහාට එන එකට බාධාවක් ඇති කරනවා. අයි මේ ඉලෙක්ට්‍රෝන ත්‍රියයි මෙහෙ ත්‍රියයි ඉන්නේ. ආපු ඉලෙක්ට්‍රෝන ඍණ බාධාවක් මෙහෙ යට ධන හින්දා ඍණෙන් ධන පහළටත් අදිනවා. එතකොට ටික මොකක් ඇති වෙනවද? විද්‍යුත් බලයකුත් ඇති වෙනවා. Fe චුම්බක බලය තමයි මුලින්ම ප්‍රබල. ඉලෙක්ට්‍රෝන මෙහාට යන්නේ විද්‍යුත් ක්ෂේත්‍ර ප්‍රබල වෙන හින්දා ඊට පස්සේ විද්‍යුත් බලය ප්‍රබල වෙලා ටික මේ Fm ගියාගේ Fe-ටම සමාන වෙනවා. ඒ කියන්නේ මුලින්ම ප්‍රබල වෙන්නේ චුම්බක බලයෙන් ඒක ඉලෙක්ට්‍රෝන මෙහාට ගියේ ඉලෙක්ට්‍රෝන මෙහාට යන්න මෙතන විද්‍යුත් ක්ෂේත්‍ර ප්‍රබල වෙනවා. ඍණ ධන අතර ඇති වෙනවා. ඒ උඩට ඍණ යදී අර ධනයි මේ. ඒකෙන් විද්‍යුත් ක්ෂේත්‍ර තීව්‍රතාවය ප්‍රබල වෙන හින්දා පහළට ඇතිවන ඉලෙක්ට්‍රෝන මත විද්‍යුත් බලය ප්‍රබල වෙනවා. කිසියම් වෙලාවක විද්‍යුත් බලය චුම්බක බලයට සමාන මට්ටමට එනවා. ඔතනින් පස්සේ මේ ඉලෙක්ට්‍රෝන කිසිම අපගමනයකින් තොරව යනවා. ඇයි චුම්බක බලයේ විද්‍යුත් බලය දැන් සමානයි. දැන් ඉලෙක්ට්‍රෝන උඩට යන්නෙත් නැහැ. කෙලින්ම මේ පැත්තට යනවා. අන්න ඒ වෙලාවේ දැන් උපරිම විද්‍යුත් ක්ෂේත්‍ර තීව්‍රතාවය ඇති වෙනවා උඩ සහ යට පෘෂ්ඨ දෙක අතර. අර හෝල් විද්‍යුත් ක්ෂේත්‍ර තීව්‍රතාවයක් අපි එතන හඳුන්වන්නේ. ඒ වෙලාවේ උඩ සහ යට මේ පෘෂ්ඨ දෙක අතර විභවාන්තරයක් තියෙනවානේ. අපි ඒක VH හෝල් වෝල්ටීයතාවය ලෙස හඳුන්වනවා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මෙතන විද්‍යුත් ක්ෂේත්‍ර තීව්‍රතාවය සමානයි ඔය වෙලාවේ. උපරිම විද්‍යුත් ක්ෂේත්‍ර තීව්‍රතාවය දැන් තියෙන්නේ. මෙයා අපගමනයකින් තොරව යද්දී මේ බලයේ උපරිමාගේලා කියන්නේ උපරිම ක්ෂේත්‍ර තීව්‍රතාවය. චුම්බක බලයේ විද්‍යුත් බලය සමාන වෙන්නේ. ඒකට අපි මේක ලියද්දී මතකද විභව අනුක්‍රමණයනේ. හරිද? V විභව අන්තරය වෙලන්න ඕනේ මෙතන පරතරේ. පරතරේ මම ගත්තේ V කියලා. ඒක එකක්. උපරිම විද්‍යුත් ක්ෂේත්‍ර තීව්‍රතාවය ඇති වෙන මොහොතේ මේ කුට්ටියේ උඩ සහ යට පෘෂ්ඨ අතර විභව අන්තරයට කියන්නේ හෝල් වෝල්ටීයතාවය. හරි. ඊට පස්සේ මේ චුම්බක බලය කියන්නේ කොහොමද? Fm ලියන්නේ මෙතන විද්‍යුත් ක්ෂේත්‍ර තීව්‍රතාවය V ඉලෙක්ට්‍රෝනයක ආරෝපණය කිව්වට ඊ දාන්න ප්‍රවේගය V. යන ප්‍රවේගය V. හරි. ඊට පස්සේ මෙතන විද්‍යුත් බලය Fe සමානයි Eq කියන්නේ මොකද්ද? ඉලෙක්ට්‍රෝනෙින්ද E ම දාන්න ආරෝපණයට. ඉලෙක්ට්‍රෝනයක ආරෝපණය අපි Q කියන එක E වලින් ලියනවනේ. දැන් මේ දෙක සමානනේ. අපගමනයකින් තොරව මේ දෙක සමාන කරාම Fm සමානයි Fe ට. හරි Fm ට දාන්න B E simple B සමානයි Fe ට දාන්න E වතාවක් simple E. හරි. ඔතනින් ඔයගොල්ලන්ට දාන්න පුළුවන්. හරිද මෙන්න මේ E ට දාන්න VH යට B. ඒතකොට B simple E V සමානයි E ට දාන්න VH යට B. වතාවක් මෙතන අතන E කැපිලා යනවා නේ E කැපිලා යනවා. හරි. ඔය වගේ සුළු කර ගන්න පුළුවන්. ඉතින් ඔතනින් පස්සේ මෙතන ඔයගොල්ලන්ට මතකද මේ ඉලෙක්ට්‍රෝන යන ප්‍රවේගී ප්ලාවිත ප්‍රවේගී මේක යන කරන්ට් එකයි මේකේ ඒකක පරිමාවක තියෙන මුක්ත ඉලෙක්ට්‍රෝන ගාන එන්නේ ඒකක පරිමාවක මුක්ත ඉලෙක්ට්‍රෝන ගානයි මේකේ හරස්කඩ වර්ගඵලය ධාරාව යන පැත්තට සෙට් වෙන හරස්කඩ වර්ගඵලය මේ ධාරාව මෙහෙම යන්නේ මතක සමීකරණේ I සමානයි ධාරා විද්‍යුතයේ පළවෙනි වීඩියෝ එකේ බලන්න මේක කරලා තිනවා ANEV. ඔතනින් ඔයගොල්ලන්ට අපිට මේකේ හරිද මේ අවශ්‍ය ඒවා ගන්න පුළුවන් ඕනනම් කාට හරි මෙතන V උත්තර කරොත් මොකක්ද දෙන්නේ? ඉලෙක්ට්‍රෝන යන ප්‍රවේගය අපිට ගන්නේ කරන්නේ නැතුව V I කරගන්න උත්තර කරලා I යට ANE දාන්න සමානයි VH යට V. හරස්කඩ වර්ගඵලය මෙතන A සමානයි L වතාවක් B. එතකොට මෙතන කාට හරි VI හරස්කඩ වර්ගඵලයට B වතාවක් L නේ සිම්පල් B වතාවක් L NE සමානයි VH යට B. ඔතන අර B ට B කැපුණා දැන් මෙහෙන්නේ. ඔතනින් හෝල් වෝල්ටීයතාවයේ ප්‍රකාශනයක් එනවා. මොකක්ද එන්නේ? උපරිම විභවාන්තරයේ උඩ සහ යට පෘෂ්ඨ අතර ඇතිවන VH සමානයි VI යට LNE මෙන්න හෝල් වෝල්ටීයතාවය සඳහා සම්බන්ධයි. ඉතින් ඔබ රඳාපව දෙන්නේ චුම්බක ශ්‍රාව ඝනත්වයේ යන ධාරාව නේද? ඊට පස්සේ මෙතන පළල කුට්ටියේ ඒකක පරිමාවක ඉලෙක්ට්‍රෝන ගාන සහ ඉලෙක්ට්‍රෝනයක ආරෝපණය. හරිද? ඉතින් ඔය ටික ඔයගොල්ලන්ට මේ සිද්ධාන්ත වශයෙන් තියෙන්නේ මම ගණන් වලට අදාළ ඔක්කොම දේවල් ටික කිව්වා. අර 2000 ගානක් තියෙන එක හදන්න 2000ක් තියෙනවා 2002 ගානකුත් තියෙනවා. ඉතින් ඒක මේ කිව්ව දේවල් ටිකම තමයි තියෙන්නේ 2000 ගානේ මේ වගේ චුම්බක ක්ෂේත්‍රයක් තියෙනවා. හරිද?
චුම්බක ශේෂ්ත්‍රයක් තියෙනවා. මේකේ අපි ප්‍රෝටෝනයක් කියනවා. ධනාරෝපිත අංශුවක්. ඉතින් මෙයා මේ පැත්තට වක්‍ර වෙනවා නේ. මේකේ ඉතින් අර්ධවෘත්තයක තමයි යන්නේ. මොකද මේ පැත්ත චුම්බක ශේෂ්ත්‍රය නෑනේ. මෙයා මේ ඇතුළු වෙන වේගයෙන්ම අර්ධවෘත්තය සම්පූර්ණ කරලා මෙතනින් එළියට යනවා. හරි. ඉතින් මේකේ අපිට මතකනේ අරේ ගන්න පුළුවන් මේ සම්බන්ධයේ අරේ සමානුපාතික මෙතන මතකද MV යට BQ නේ දාන්න. මතක විදියට සම්බන්ධය ඔප්පු කරාම F සමානයි MV දාලා එන වේගي V. ඉතින් මේකේ ස්කන්ධය තමයි රඳා පවතින්නේ අරේට. ඊට පස්සේ මේකේ අහලා තිබ්බා මේ මතක විදියට ප්‍රෝටෝනයක් හරි ඉලෙක්ට්‍රෝනයක් ආව නම් මොකද වෙන්නේ? ඉලෙක්ට්‍රෝනයක් ආව නම් එයාගේ පතේ මීට වඩා අඩු වෙනවා. එයා හැරෙන්නේ මේ පැත්තනේ. එයාගේ වෘත්තපතේ යන්නේ ඉලෙක්ට්‍රෝනේ මේ වගේ චූටි නම් ඉන්නේ. හරිද? ධනාරෝපිත මෙහාට යනවා නම් ඍණාරෝපිත හැරෙන්නේ මේ පැත්තට. මොකක්ද කරන්නේ? ඊට පස්සේ මේකේ අරේ අපිට දීලා තිබ්බ ගානේ දත්වල බලන්න මේ ප්‍රෝටෝන ඇල්ෆා අංශුවක් ආව නම් අහලා තිබ්බ ගානේ ඇල්ෆා කියන්නේ හීලියම් 2 4. එතකොට ප්‍රෝටෝනයක වගේ ධන ප්‍රෝටෝනයක ආරෝපණය වගේ දෙගුණයක ආරෝපණයක් තියෙනවා. දැන් ප්‍රෝටෝනයේ ආරෝපණය කියුණා මෙයාගේ ආරෝපණයට 2යි කියලා දාන්න. ස්කන්ධය වගේ 4 ගුණයක ස්කන්ධයක්. මෙයාගේ ස්කන්ධය තොර 4යි එක ගාලා මෙයාගේ අරේ අපගුණය කරන්න. ස්කන්ධය දාන්න 4යි. ප්‍රවේගී වීමයි එකම වේගෙන් එනවා කියලා තියෙන්නේ. B වතාවක් Q ට දාන්න 2යි Q. දෙකට 4 ඒවා. දෙකනේ මේකේ තොර දෙවරක් MB යට BQ. අර ප්‍රෝටෝන යන අරේ වගේ දෙගුණයක අරයක් සහිතව තමයි යන්නේ. නියුට්‍රෝනයක් කියවනම් ආරෝපණයක් නැහැ උදාසීනාංශු අපගමනයකින් තොරව යනවා. අර ඔය වගේ දේවල් ටිකක් 2000 ගානේ අහලා තින්නේ. උත්ප්‍රවණයක් නැතුව යවන්න ඕන නම් ආරෝපිත අංශුවක් විද්‍යුත් ශේෂ්ත්‍රයක් ඇති කරලා අර බල දෙක සමාන වෙන්න ගන්න. හරි. ඉතින් ඔය ටික තමයි අපිට චුම්බක ශේෂ්ත්‍ර වල කියන්න තියෙන්නේ. හොඳයි. ඔය ටිකත් බලලා වීඩියෝ එක සම්පූර්ණ බලන්න. ටියුට් එක ඩවුන්ලෝඩ් කරගෙන නෝට් එකක් ලියන්න ප්‍රශ්න ටිකක් කරන්න. හරි. හොඳයි. එහෙනම් channel එක subscribe කරන්න, වීඩියෝ දාපු ගමන් බලන්න, share කරන්න, යාළුවන්ටත් කියන්න. සුබ දවසක් සියලු දෙනාටම. We'll go through the wastelands, through the highways, and on we'll go. Finding